අයිබෝවන් සුබුදැසනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. වෙලාව හරියට මුදේ 6යි. ඔබ එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක්ක. අද දවස ජූලි මාසේ 18 වෙනිදා. අද වගේම හැම දවසක්ම සුබ වෙන්න කියලා අපි මේ සුබ දවස ආරම්භයේදීම අපේ වැඩසටහන ආරම්භයේදීම ප්‍රාර්ථනා කරනවා. අද දවසේත් අපි සූදානම් ලෝකයේ බොහෝ දේවල් ගැන කියන්න, රටේ තොටේ සිද්ධ වෙච්ච දේවල් ගැන කියන්න, පත්තරවල විස්තර, කාටුන් ඒ හැම දෙයක්ම ඔබට කියන්න සූදානම්. ඒ අතරදී මතක් කරන්නට ඕනේ අපි තවමත් ගත කරන්නේ කොරෝනා අවදානම සහිත කාල වකවානුවක්. මුළු මහත් ලෝකෙම කොරෝනා ගෙලගෙන තියෙන්නේ. අපේ රටට වැඩිය ලෝකයේ අනෙකුත් රටවලට කොරෝනාවේ බර දැනෙන කාල සීමාවක්. අපේ රටේ සෞඛ්‍ය අංශ, රජය, ඒ වගේම පොදුවේ ගත්තාම මහ ජනතාව මේ හැම දිනෙකම කැපවීම මත කොරෝනා වසංගතයේ අර බරපතලකම ටිකක් හෝ අඩු කරගන්න අපිට හැකියාවක් ලැබිලා තියෙනවා. ඒ කොහොම වුණත් ආරක්ෂාව විමසිලිමත් බව අනිවාර්යෙන්ම වැදගත් කියන දේ අපි මේ වැඩසටහන ආරම්භයේදීම ඔබට නැවත නැවතත් මතක් කරන්න සූදානම්. මාත් එක්ක ඉන්නවා චතුරංගි. Good morning චතුරංගි. Good morning Najid, and a very good morning to all of you joining us this beautiful Saturday morning. It is the 18th of July and we are certainly glad to have you back here with us on Weekend Sunshine on ITN's Classic Weekends. Now, as Najid said, there was a lot of speculation, there was a lot of discussion over the spread of COVID-19 in Sri Lanka as well as across the world, and we are ready to tell you all we know as well as all what is depicted in the local newspapers this morning on the spread of the disease and what precautions are being taken at the moment as well. But before we get into the newspapers, we have a beautiful little clip on a beautiful country halfway across the world in Eastern Europe to tell you more about, Najib. ඔව් අපි යන්න හදන්නේ බටහිර සමාවෙන්න නැගෙනහිර යුරෝපයේ පැත්තට. නැගෙනහිර යුරෝපයේ බොහොම සුන්දර රාජ්‍යයක් යුක්‍රේනයේ සහ රොමේනියාවට මැද වෙලා තියෙන මොල්දෝවා රාජ්‍ය සුන්දර පරිසර පද්ධතීන් ගණනාවකට හිමිකම් කියනවා. මිලියන 3කට වැඩි ජනගහනයක් ඉන්න මොල්දෝවා රාජ්‍ය බොහොම සුන්දරයි. අපි බලමු මේ මොල්දෝවා පැරණි සෝවියට් සංගමයට අයත්ව තිබූ යුරෝපා සංගමයට අයත් නැගෙනහිර යුරෝපයේ පිහිටි සිව් දෙසින් වට වූ දේශයක්. මොල්දෝවාහි විශාලතම නගරය මෙන්ම අගනගරය වන්නේ චිසිනාවු. රාජ්‍ය භාෂාව රුමේනියා. රටේ බහුතරයක් භාෂා 2ක් හෝ 3ක් භාවිත කරනවා. ඒ අනුව ගාගූස්, රුසියානු සහ යුක්‍රේන් භාෂාද නොඅඩුව භාවිත වනවා. නිල අක්ෂර ලතින් සිරිලික්. පෙර කොමියුනිස්ට් දේශයක් වුවත් වර්තමානයේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ජනාධිපතිවරයා ඉගෝර් ඩෝඩෝන්. අගමැතිවරයා පාවෙල් ෆිලිප්. භූමි ප්‍රමාණය වර්ග කිලෝමීටර් 33846ක් වන අතර ලොව 138 වන විශාලතම දේශයයි. ජනගහනය 29,13,291ක් වන අතර එය ලොව 138 වන ස්ථානය හිමි කර ගන්නවා. මුදල් ඒකකය ලිව්. යුරෝපයේ දුප්පත්ම දේශයක් ලෙස සැලකෙන මොල්දෝවා බටහිරින් රුමේනියාවට සහ උතුරෙන් නැගෙනහිරින් මෙන්ම දකුණෙන් යුක්‍රේන ලොව වයින් අපනයනයෙන් 12 වන ස්ථානය හිමි කරගෙන සිටින දේශය. ලොව පැරණිම සහ වැඩිම වයින් වර්ග රාශියක් නිපදවන දේශය. 15 වන ශතවර්ෂයේ තැනූ ආරාම 30ක් සහ දැව දේවස්ථාන රැසක් ඇති දේශය. ලොව 8 වන විශාලතම ගුහාව වන
එමිල් රැකොවිටා ගුහාව ඇති දේශය. මෝල්දාවේ ඉතා සුන්දර උද්‍යාන 40කට වඩා පිහිටා තිබෙනවා. යුරෝපයේ අඩුම සංචාරක ආකර්ෂණයේ සහිත දේශය. බොහෝ මෝල්දාව්‍යානුවන් භාෂා 2ක් හෝ 3ක් කතා කරනවා. යුරෝපයේ දුප්පත්ම දේශය. නිම්න බහුල මෙරට එතරම් උස කඳුපන්ති පිහිටීමක් නොමැති අතර උසම කන්ද වන බැලනිස්ට් කන්දේ උස මීටර 430ක් පමණයි. මෙම කඳු කාපේතියන් කඳුපන්ති හා බැඳී පවතී. ඩැනිස්ටර් කඳු මොල්ඩෝවා මිටියාවත මධ්‍යම සානුව වනාන්තර මෙන්ම දකුණු දිග ප්‍රදේශ තරමක තැනිතලා සහිත වන අතර නැගෙනහිර සානුව යුරේසියානු ස්ටෙප් තන භූමිය සමග අනුබද්ධ වනවා. මොල්දෝවාවේ මැදහත් මහද්වීපික දේශගුණයක් පවතින අතර ග්‍රීෂ්ම සමයේ උෂ්ණත්ව අගය සාමාන්‍ය සෙල්සියස් අංශක 20ක් පමණ වන අතර සිසරයේදී එය සෙල්සියස් අංශක ඍණ 4ක් දක්වා පහත බසිනවා. වාර්ෂික වර්ෂාපතනයේ සාමාන්‍ය මිලිමීටර් 600ක්. පෙර ලොබ අසතුටුදායක රටවැසියන් සිටින දේශයක් ලෙස ශ්‍රේණිගතව තිබූ මෙම දේශය වර්තමානයේ ලොබ 55 වන සතුටුදායක ජනතාව වෙසෙන දේශය බවට පත්ව තිබෙනවා. මෝල්දෝවාව බොහෝ දෙනෙක් හඳුනන්නේ ලොව සුපිරිමෙන්ම අනගි වයින් සංස්කෘතියක් ඇති දේශයක් ලෙසයි. එය සංචාරක අවධානයට උත්තේජනයක් ලබා දෙනවා. වයින් රුචි සංචාරකීන් චෙසිනාව්, ක්‍රිකෝවා, පූකාරී, සිව්මායි, රොමනිස්ට්, කොජුන්ස්ටා වැනි නගරවල ඇති මිදිවතු සහ වයින් නිෂ්පාදනාගාර නැරඹීමට පැමිණෙනවා. (6:10) is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends, and we do hope everyone's having a pleasant Saturday morning. And of course, we do invite all of you to stay tuned into ITN's Classic Weekends throughout this Saturday and Sunday, as we have some fantastic programs to keep you entertained throughout the weekend. Now, the time for us has come to take a look at the local newspapers in detail, and Najit is ready to get started with Lanka Deepa. ලංකාදීප පුවත්පතෙන් අපි සූදානම් අද දවසේ ජාතික පුවත්පත්වල තොරතුරු ඔබට කියන්න. අද ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ කුරුණෑගල සිදු වූ සිද්ධියක් සම්බන්ධයෙන්. ඊයේ දවසේ බොහෝ නාලිකා වාර්තා කරපු ප්‍රවෘත්තියක් බවට පත් වුණා. කුරුණෑගල රාජසභා මණ්ඩපයේ ඩෝසර් කිරීම සම්බන්ධයෙන් අද ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේ කුරුණෑගල බෝනිකබාහු රජුගේ රාජසභා මණ්ඩපයේ ඩෝසර් කරලා අපි කැඩුවේ හෝටලයක් කියලා නගරාධිපතිතුමන් කියයි කියලා වැඩිදුරටත් අද දවසේ ලංකාදීපේ කියනවා. පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල්ගෙන් පොලිස්පතිට පැමිණිල්ලක් විමර්ශනයට අගමැති කමිටුවක් පත් කරයි කියලා නාලික සංජීව දහනායක සමගින් ජයන්ත සමරකෝන් සමගින් පුෂ්ප කුමාර ජයරත්න මේ පුවත ලියන්නේ ලංකාදීපේට. 13 වන සියවසේදී කුරුණෑගල රාජධානී කරගත් පළමුවෙනි බෝනිකබාහු රජු විසින් ඉදිකරන ලද රාජසභා මණ්ඩපයේ ලෙස සැලකෙන ගොඩනැගිල්ල ඩෝසර් කර කඩා දමා ඇතැයි පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව පොලිසියට පැමිණිලි කර ඇත කියලා වැඩිදුරටත් තොරතුරු සටහන් වෙනවා. ඒ අතරදී අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මේ පිළිබඳව කමිටුවක් පත් කළා. අගමැතිතුමා
මේ පිළිබඳ උපදෙස් ලබා දීලා කමිටුවක් පත් කරන්නට යෙදුණා. එහි ප්‍රධානත්වය නැත්නම් සභාපතිත්වයේ දරන්නේ පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් මහාචාර්ය සෙනරත් දිසානායක මහත්මයා. ඒ වගේම තවත් කිහිප දෙනෙක් මේ කමිටුව නියෝජනය කරනවා. ඉතින් මේ විදිහට මේ ඓතිහාසික දේවල් විනාශ කරන්න ඉඩකඩ ලබා දෙනවද කියන එක පිළිබඳවත් අපිට කොහොම වුණත් ප්‍රශ්නයක් නැගෙනවා. ඒ වුණත් දැන් මේ වෙනකොට කමිටුවක් පත් කරලා තියෙන්නේ. ඔය අතරේ ලංකාදීපයේ උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා ජනාධිපතිතුමා මේ දවසේදී ඉංජිනේරුවරුන් මුණ ගැහුණා. එහිදී කියපු කතාවකට තමයි අද ලංකාදීපයේ උපසිරස්තලයක් විදිහට වාර්තා කරන්නේ. පිටින් ගෙන්වන්නේ නැහැ. ඉදිරි සංවර්ධන වැඩ දේශීය ඉංජිනේරුවන්ට ජනපති කියයි කියලා නාලක සංචීව දහනායක ලියන පුවත පිට රටවලින් පැමිණ ව්‍යාපෘති කිරීමේ සංස්කෘතිය නතර කර ඉදිරි සංවර්ධන වැඩසටහන් දේශීය ඉංජිනේරුවන්ට හා ආයතනවලට පවරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පැවසිය කියලා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සිදු කිරීමට අපේක්ෂිත පෙරළියේදී දේශීය ඉංජිනේරුවන් කෙරෙහි විශ්වාසය තබන බවද ජනාධිපතිතුමන් වැඩිදුරටත් සඳහන් කළා කියලා අද ලංකාදීපය ඔය විදිහට වාර්තා කරනවා. ඒ අතරදී රාත්‍රියේදී අපි දැනගත් පුවත ඒ තමයි මහමැතිවරණ සෞඛ්‍ය රෙගුලාසි ගැසට්ටුව ඊයේ රාත්‍රියේදී නිකුත් කෙරුණා. රජයේ මුද්‍රණාලය ඒ පිළිබඳව තහවුරු කළා. මනෝප්‍රිය ගුණසේකර සමගින් හර්ෂ තුෂාර සිල්වා ලියන පුවත මහමැතිවරණය වෙනුවෙන් සෞඛ්‍ය රෙගුලාසි පැනවීමේ අති විශේෂ ගැසට් නිවේදනය සෞඛ්‍ය ඇමතිවරිය ඊයේ රාත්‍රියේදී ප්‍රකාශයට පත් කළාය. සෞඛ්‍ය හා දේශීය වෛද්‍ය සේවා අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මිය විසින් නිරෝධායනයේ සහ රෝග වැළැක්වීමේ ආඥා පනත යටතේ 20 අංක 1 දරන කොරෝනා වෛරස් රෝගය ඡන්ද විමසීමේ නියෝගය යනුවෙන් සඳහන් මෙම ගැසට් නිවේදනය නිකුත් කර ඇත කියලා අද දවසේ ලංකාදීපය කියනවා. ඔය අතරේ PHIල නැත්නම් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු කොවිඩ් රාජකාරි වලින් ඉවත් වෙති කියලා ලංකාදීපයේ වැඩිදුරටත් සඳහන් කරනවා. මේ ඉවත් වෙන්න හේතුව පිළිබඳව අපි ඔබට කියන්න සූදානම්. දිනවින් පුවත්පතත් ඒ පිළිබඳව වාර්තා කරනවා. විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යතුමිය සිදු කරපු ප්‍රකාශයක් සම්බන්ධයෙන් විරෝධය පළ කරමින් තමයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් මේ විදිහට රාජකාරි වලින් ඉවත් වුණේ කියලා ඊයේ දවසේදී සඳහන් කළා. අපි වැඩිදුර විස්තර කියන්නම් දිනමින පුවත්පත බලනකොට. ඒ අතරදී අද දවසේ ලංකාදීපයේ තවත් පුවත් ගණනාවක් මේ විදිහට වාර්තා කරනවා. කොරෝනා පවුල් වලට දසදහසක දීමනාවක් මෙරට රැකියා විදේශ රැකියා අහිමි වූ අයටත් එම දීමනාව එජාපය කියයි කියලා දැන් මේ වෙනකොට අපි දන්නවා ජනහමු පැවැත්වෙනවා, ඡන්ද ව්‍යාපාර පැවැත්වෙනවා, විවිධ පොරොන්දු දෙනවා. එක පැත්තකින් රුපියල් 20000ක් දෙනවා කියනවා, අනිත් පැත්තෙන් රුපියල් 10000ක් දෙනවා කියනවා. හැබැයි වත්මන් රජය රුපියල් 5000ක දීමනාවක් ලබා දුන්නා. ඉතින් 5000ක් දෙන්න විඳපු දුක අපි හැමදෙනෙක්ම දැක්ක. රජයක් විදිහට රටක් විදිහට. ඉතින් හිතන්න රුපියල් 10000ක් 20000ක් දෙන්න කොයි විදිහේ දුකක් විඳින්න වෙයිද? ඉතින් එක්සත් ජාතික පක්ෂයේ පිළිබඳව තමයි සඳහන් කරන්නේ කොරෝනා වසංගතයේ හේතුවෙන් පීඩාවටපත් අසරණ පවුල් වෙත මාසකට රුපියල් 10000ක දීමනාවක් පිරිනමන බව එක්සත් ජාතික පක්ෂය සඳහන් කරයි කියලා වැඩිදුරටත් ওই විදිහට ලංකාදීපයේ තොරතුරු වාර්තා කරනවා. ඔය අතරදී පිළියන්දල රෝහලේ දොස්තර තිදෙනෙකු සේවක 17ක් ඇතුළු 114කට PCR කියලා මේ කලවාන හමුදා බුද්ධි නිලධාරියාගේ මවත් මිත්තනියක් ප්‍රතිකාර ගන්න ගිහින් කියලා තමයි වැඩිදුරටත් තොරතුරු වාර්තා කරන්නේ. මේ පිළියන්දල රෝහලට කලවානේ හමුදා බුද්ධි නිලධාරියාගේ මවත් මිත්තනියක් ප්‍රතිකාර ගන්න ගිහිල්ලා ඒ හින්දා පිළියන්දල රෝහලේ දොස්තර තිදෙනෙකු සේවක 17ක් ඇතුළු 117කගේ PCR පරීක්ෂණ 114කගේ PCR පරීක්ෂණ සිද්ධ කළා කියලා අද ලංකාදීපයේ කියනවා. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ සේවය කරන රත්නපුර කලබාන පදිංචි යුද හමුදා බුද්ධ්‍යංශ නිලධාරියාගේ පිළියන්දල දැල්තර පිහිටි නිවසේ පදිංචි මවහා මිත්තනිය ආගේ බව කියන පිළියන්දල දිසාරෝහලේ වෛද්‍යවරුන් තිදෙනෙකු ඇතුළු 17 දෙනෙකුගෙන් යුත් කාර්ය මණ්ඩලයක් සමගින් පුද්ගලයන් 114 දෙනෙකුගේ PCR පරීක්ෂණ ඊයේ සිදු කළ බව පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී ඉන්දිකෙල්ලාවල මහතා පැවසුවා කියලා වැඩිදුරටත් ওই විදිහට කියනවා. ඒ අතරේ හෝමගම පැත්තෙනුත් අපිට අහන්න ලැබෙනවා මේ නිරෝධායනය සම්බන්ධ සිදුවීම් කීපයක්. ASP කන්තෝරුවේ කොස්තාපල්වරියකට කොරෝනා
හෝමාගම පොලිසිය 41ක් ඇතුළු 73ක් නිරෝධායනයට කියලා අද මේ විදිහට වාර්තා කරන්නේ ශාන්ත ප්‍රදීප් කුමාර කුලරත්න හෝමාගම සහකාර පොලිස් අධිකාරී කාර්යාලයේ සේවය කළ පොලිස් කොස්තාපල් වරියකට නව කොරෝනා වෛරසය ආසාදනය වීමත් සමග පොලිස් නිලධාරීන් 41 දෙනෙකු ඇතුළු 73 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථානවලට යොමු කළ බව නුගේගොඩ පොලිස් කොට්ටාසේ උසස් නිලධාරියෙකු පැවසුවා කියලා වැඩිදුරටත් ওই විදිහට තොරතුරු කියනවා ලංකාදීප පුවත්පත. ඒ අතරේ තවත් ප්‍රවෘත්ති කිහිපයක් ලංකාදීපේ මේ විදිහට වාර්තා කරන රාජ්‍ය සාහිත්‍ය සම්මාන පොත් බාර ගැනීම ලබන දෙවෙනිදා තෙක් කියලා ඩයිනා උදයන්ගනේ ලියන්නේ. රාජ්‍ය සාහිත්‍ය සම්මාන 2020 සඳහා ග්‍රන්ථ බාර ගැනීම මේ දිනවල සිදු කරන අතර අගෝස්තු 2 වෙනිදා දක්වා ඒ වෙනුවෙන් ග්‍රන්ථ බාර දිය හැකි බව සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුව පවසයි කියලා ලංකාදීපේ ওই විදිහට වාර්තා කරනවා. ඒ අතරේ දැන් මේ වෙනකොට පාතාලයේ මර්ධනය කරන ප්‍රවෘත්ති ගණනාවක් අපිට අහන්න දකින්න ලැබුණා. ඒ අතර ලංකාදීපය අද මේ විදිහට කියනවා පාතාල කල්ලි 40ක 200ක් රට පුරා සෙල්ලමේ කියලා. ඒ අතරේ පදික වේදිකාව මහපාර අවහිර කර නවතා යන වාහනවලට රුපියල් 2000ක් දඩ. ඒ වගේම සම්බා නාඩු කීරි සම්බා වී රුපියල් 50ක සහතික මිලකට ගන්නවා කියලා කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දීලා තිබ්බා. සම්බා නාඩු කීරි සම්බා වී රුපියල් 50ක සහතික මිලකට ලබා ගන්නවා මිලදී ගන්නවා කියලා යලකන්නේදී දැන් විශේෂයෙන්ම වී කිලෝවක් රුපියල් 50කටත් තෙත වී කිලෝවක් රුපියල් 42ක වගේ මුදලකටත් බිලදී ගන්න සූදානම් කියලා තමයි කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හම්බ වෙලා තිබ්බේ. ඔය අතරදී පතිරාජ මහත්තයාගේ බඹරු ඇවිත් සිනමා පටය ප්‍රංශ කෑන්ස් සිනමා ඔල්ලලට තේරිලා කියලා මේ විදිහට අද වාර්තා කරනවා ලංකාදීප පුවත්පත. ඒ අතරේ සෞඛ්‍ය නීති කඩමින් කොට්ටාර මුල්ලේ ගැවසුණු 5කට දහස බැගින් දඩ කියලත් වැඩිදුරටත් කියනවා. ඔය අතරේ මැතිවරණ කොමිසමෙන් කොරෝනා පාලන බලකායක් සඳුදා සිට ක්‍රියාත්මකයි කියලත් අද ලංකාදීපේ කියන මැතිවරණ කොමිෂන් සභාව දැන් මේ වෙනකොට කොරෝනා පාලන ක්‍රියාමාර්ග අනුගමනය කරමින් මැතිවරණ පවත්වන්න අවශ්‍ය කටයුතු සූදානම් කරලා තියෙන තැපැල් ඡන්දේ පැවැත්වෙනවා. මැතිවරණ කොමිසමෙන් කොරෝනා පාලන බලකායක් සඳුදා සිට ක්‍රියාත්මකයි. ඔය අතරේදී බලපත් නැතිව පස්වැලි අදින්නන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන්න අභියාචනාධිකරණයෙන් පොලිස්පතිට නියෝග කියලත් ලංකාදීපේ ওই විදිහට තොරතුරු වාර්තා කරනවා. බලපත් නැතිව පස්වැලි අදින්නන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන්න අභියාචනාධිකරණයෙන් පොලිස්පතිට නියෝග කියලා අද ලංකාදීපේ ওই විදිහට කියනවා. ඒ අතරේදී චතුරංගී අද දවසේ ඉංග්‍රීසි ජාතික පුවත්පත් වාර්තා කරන තොරතුරු අපි බලන්න සූදානම්. Daily News පුවත්පත මොනවද කියන්නේ? That's right. So I have in hand with me the Daily News on the 18th of July 2020, and the main headline right on top of the newspaper says President tells engineers revolutionize construction sector, priority for needs of the people, measures to empower government workshop and state engineering cooperation. Engineers assure not to breach the trust placed in them. To give you more details, President Gotabaya Rajapaksa invited local engineers to take part in a revolutionary transformation in the construction sector, which will fulfill the needs of urban and rural population, is what the main headline on the Daily News says this morning. Next to that, we can see another sub-headline that says, as Najit also mentioned this in the early newspaper, committee to probe demolition of Kurunegala archaeological site. And the story says Prime Minister Mahinda Rajapaksa has appointed a committee to investigate the demolition of an archaeological building in Kurunegala. Now, yesterday, the mayor of Kurunegala and officials from the Urban Development Authority had taken steps to demolish the King's Court of King Bhuvanekabahu II in Kurunegala. Moving on to the bottom half of the newspaper, we can see now right at the center of the newspaper, we can see a photograph, and the description on the photograph says, Head of the National Operations Center for the Prevention of COVID-19, Chief of Defence Staff and Army Commander Lieutenant General Shavendra Silva at the opening of the newly built Kilinochi Military Hospital. And we can see a photograph of the hospital as well depicted in the Daily News this morning. Next to that, we can see another sub-headline that says, Prosperous Nation for Future Generation, Government's main aim, says Dr. Bandula. Co-Cabinet Spokesman Technology and Higher Education, Innovation and Media Minister Dr. Bandula Gunawardhan yesterday stressed that the future of our children would be bright and secure, as the government under the leadership of President Gotabaya Rajapaksa is committed to building a prosperous nation for the future generation, is what the sub-headline says.
Now, below that, we can see a couple of other sub-headlines that we're going to take a look at. One of which says, on the extreme left-hand side, it says, over 40,000 Sri Lankans waiting to be repatriated. Over 40,000 Sri Lankans stranded due to the COVID-19 pandemic are currently waiting to return to the country since a temporary halt was announced in the repatriation process after the coronavirus outbreak at the Kanthakaudu Treatment and Rehabilitation Centre. Next to that, it says Navy increases surveillance operations in the northern seas. The Sri Lanka Navy has increased surveillance operations in the northern seas between India and Sri Lanka from the 15th of July and has been checking suspicious vessels in the region, according to the Northern Naval Command. Next to that, we can also see another sub-headline, of course, related to COVID-19 and the Kanthakaudu cluster. It says over 300 contacts of Kanthakaudu inmates test negative for COVID-19, says the Army commander. Over 300 family members and close associates of family members who had visited the Kanthakaudu Rehabilitation Centre and the treatment centre had tested negative for COVID-19, is what it says. Next to that, of course, we can see a sub-headline that says 12-year-old tests positive for COVID-19. This is from Rajangana. A 12-year-old child had tested positive for COVID-19 virus in the Rajangana area yesterday. Director General of Health Services, Dr. Anil Jayasinghe, has said. Below that, we can see another sub-headline that says some PHIs withdraw from COVID-19 duties. Many public health inspectors yesterday have decided to withdraw from duties related to prevention of COVID-19 pandemic due to unfavorable working conditions, is what the story says. Below that, we can see three sub-headlines that we're going to quickly take a look at. SLPP, SLFP working to secure major victory, says Namal. We will strengthen economy, says Sajid. And human lives more valuable than elections, says AKD. So that's a closer look at the first page of the Daily News for you this morning, Najib. ඔච්චතුරගේ අතරේ මතක් කරන්න ඕනේ දැන් මේ වෙනකොට කොරෝනා වසංගතයෙන් මුළු ලෝකෙම වෙලීගෙන තියෙන අතරේදී 1,41,76,6 දිනකට කොරෝනා වෛරසය ආසාදනය වෙලා තිනවා. ඒ අතරින් 84,40,596 දිනක සුවය ලබා තිබෙනවා. සිද්ධ වෙච්ච මරණ සංඛ්‍යාව 5,98,447ක්. මේ නිසාම කොරෝනා අර්බුදය ටිකක් බරපතලයි බැරෑරුම්. ඒ හින්දාම පරිස්සමෙන් ඉන්න අපි සූදානම් විරාමයක් ලබා ගන්න. 6:28 is the time. Good morning once again. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. We hope everyone's getting about and getting ready for a wonderful weekend. We do advise you to stay safe, and applicable all health guidelines should be in your mind at all times to stay safe these days. And of course, enjoy the outdoors. It's a beautiful Saturday. And of course, do stay tuned into ITN's Classic Weekends as well, as we have some fantastic programs to keep you entertained throughout this weekend. Now, just before the break, we were taking a look at some of the local newspapers. We have a few more papers to go through as well. And Najid is now ready with Divaina. අද දවසේ දිවයින පුවත් පත මොනවද කියන්නේ අපි බලමු. අද ජුලි මාසේ 18 වෙනිදා සෙන්සුරාදා දවසේ දිවයින පුවත් පතේ ප්‍රධාන සිරස්තලයේ තමයි මේ නිලධාරිනියකට කොරෝනා හෝමාගම SP කාර්යාලයේ 31ක් නිරෝධයනේ කියලා හේමන්ත රන්දුනු ලියන පුවත. හෝමාගම පොලිස් අධිකාරී කාර්යාලයේ රාජකාරී කරන පොලිස් නිලධාරිනියකට කොරෝනා රෝගය ආසාදනය වීම නිසා එම කාර්යාලයේ රාජකාරී කළ පොලිස් අධිකාරිවරයෙකු සහකාර පොලිස් අධිකාරිවරයෙකු ඇතුළු නිලධාරීන් 31 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථාන දෙකකට ඊයේ ඇතුළත් කර ඇත කියලා වැඩිදුරටත් දෙවේන පුවත්පත ඔය විදිහට ලියනවා. ඒ අතරේ මැතිවරණය පිළිබඳව බොහෝ දෙනෙකු බලන් ඉන්නවා. දැන් සමහර පාර්ශව කියන මැතිවරණේ කල්යයිද දන්නෙත් නැහැ කියලා. ඒ කොහොමුණත් මැතිවරණ කොමිසම වෙනවා අවධානය තියෙන දැන් මැතිවරණේ තියන්න පටන් අරන් තියෙන. දැන් ඒ අවශ්‍ය කටයුතු සංවිධානය කරනවා ලකලැහැස්ති කරනවා. ඔය අතරේ පක්ෂ සහ දේශපාලන කණ්ඩායම් වලින් මැතිවරණ කොමිසමේ සභාපතිවරයාට ඉල්ලීමක් ඉදිරිපත් කළා තිබා. ඒ තමයි මේ දැන් ඡන්ද නීති බුරුල් කරන්න කියලා මේ කොරෝනා අර්බුදයත් එක්ක කොරෝනා ව්‍යාප්තියත් එක්ක. හැබැයි අපි දන්නවා අංක ප්‍රදර්ශනය කරන්න බැහැ කිසිම තැනක. ඒ නිසා දැන් මේ වෙනකොට ඒ ඉල්ලීමත්
නැවතවරක් ප්‍රතික්ෂේප කළා තියෙනවා. අංක ප්‍රදර්ශනය කරන්න අවසර දෙන්න කියලා තමයි පක්ෂ නායකයන් දේශපාලන කණ්ඩායම් ඉල්ලුවේ. මැතිවරණ කොමිසමේ සභාපතිතුමන් ඒ පිළිබඳවත් සඳහන් කරලා තියෙනවා, ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒ ඉල්ලීම දිවයින පුවත්පත මේ විදිහට කියන්නේ ගැන පක්ෂ ලේකම්වරුන්ගේ ඉල්ලීම ප්‍රතික්ෂේප වේ. මැකෝ නීති බුරුල් නොකරයි කියලා රනිල් ධර්මසේන මේ පුවත ලියන්නේ. මැතිවරණ ප්‍රචාරක කටයුතු සිදු කිරීමේදී පනවා ඇති දැඩි සීමාවන් ලිහිල් කරන ලෙස දේශපාලන ලේකම්වරුන් කළ ඉල්ලීම ඊයේ මැතිවරණ කොමිසම විසින් ප්‍රතික්ෂේප කර ඇත කියලා වැඩිදුරටත් දිවයින පුවත්පත ඔන්න ඔය විදිහට වාර්තා කරනවා. ඒ අතරේ ඊයේ රාත්‍රියේ නිකුත් වෙච්ච ගැසට්ටුව පිළිබඳව මැතිවරණ සෞඛ්‍ය නීතිපති අනුමත කරයි කියලා නීතිපතිතුමන්ගේ අනුමැතියෙන් පස්සේ තමයි ගැසට් කිරීම සඳහා යොමු කළේ. මැතිවරණ සෞඛ්‍ය නීතිපති අනුමත කරයි කියලා AJA අබේනායක ලියන පොත ඉදිරි මහ මැතිවරණයේදී අනුගමනය කළ යුතු සෞඛ්‍ය මාර්ගෝපදේශ සඳහා නීතිපතිවරයා විසින් ඊයේ අනුමැතිය ලබා දී තිබේ. මහ මැතිවරණයේදී අනුගමනය කළ යුතු සෞඛ්‍ය මාර්ගෝපදේශ ඇතුළත් ගැසට් පත්‍රය නිකුත් කිරීමට පෙර නීතිපතිවරයාගේ අනුමැතිය ඉල්ලා සෞඛ්‍ය අමාත්‍යවරය විසින් ඉදිරිපත් කොට තිබූ අපේක්ෂකයන්ගේ මැතිවරණ මේ නාම ලේඛනයේ වගේම නීති සඳහා අවසර ලැබුණා කියලා තමයි වැඩිදුරටත් ওই විදියට කියන්නේ. දැන් හෙට දවස් ඉරිදා අනිද්දා සඳුදා දවසේ පාසල් ආරම්භ වෙයිද? පසුගිය සතිය පුරාවටම පාසල් වසා දමන්නට කටයුතු කරනවා. මේ ඇති වෙලා තිබෙන තත්ත්වය හැම විශේෂයෙන්ම රාජාංගනයේ ප්‍රදේශයේ අපි දුටුවා ලංකාදීපේ වාර්තා කළා. ගම් 24ක පවුල් 4644ක් උදකලා කරන්න කටයුතු කළා. ඒ නිසාම රටේ තොටේ බොහෝ දෙනෙක්ට පොඩි අවිශ්වාසයක් ඇති වුණා, විශේෂයෙන්ම දෙමව්පියන්ට පාසල් වලට දරුවෝ යවනවාද කියන එක. ඒ නිසාම තමයි අධ්‍යාපන අමාත්‍යාංශය පසුගිය සතියේ පාසල් වලට නිවාඩු ලබා දෙන්න කටයුතු කළේ. සඳුදා පාසල් පටන් ගන්නවද? ඒ පිළිබඳව තීන්දුව අද ලබා දෙනවා කියලා දිවයින කියනවා. පාසල් පටන් ගන්නවාද තීන්දුව අද? චමින්ද සිල්වා ලියන්නේ පාසල් නැවත පටන් ගැනීම සම්බන්ධයෙන් අද දින ප්‍රකාශයක් කරන බව අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් NHM චිත්‍රානන්ද මහතා පැවසුවා. පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් සෞඛ්‍ය බලධාරීන් සමග සාකච්ඡා කළ බවත් එහි අවසන් තීරණය අධ්‍යාපන අමාත්‍ය ඩල සලහපෙරම් මහතා සමග අද පවත්වන සාකච්ඡාවේදී ප්‍රකාශ කරන බවත් අමාත්‍යාංශ ලේකම්වරයා වැඩිදුරටත් සඳහන් කළා කියලා දෙවේන පුවත්පත ওই විදියට ලියනවා. ඒ අතරේ කොරෝනා වැඩවලින් PHIලා ඉවත් වෙති කියලා අද දවසේ දිවයින පුවත්පතත් ඒ ප්‍රවෘත්ති වාර්තා කරනවා. COVID-19 පාලනයට අදාළ සියලු රාජකාරි වලින් ඊයේ දහවල් 12:30 සිට ඉවත් වීමට ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය තීරණය කර තිබේ කියලා අද දිවයින ওই විදිහට කියන්නේ. ඒ අතරේ කොරෝනා බොරුකාරයන් අල්ලන්න CID කණ්ඩායම් 3ක් කීර්ති වර්ණකුල සූරිය ලියන්නේ කොරෝනා ශ්‍රී ලංකාව පුරා පැතිර යන බවට බොරු ප්‍රචාර පැතිර වූ පිරිසත් අත්අඩංගුවට ගැනීමට 26 දෙනෙකුගෙන් යොත් රහස් පොලිස් කණ්ඩායම් 3ක් පත් කරලා තියෙනවා. විශේෂයෙන්ම Facebook සමාජ මාධ්‍ය ජාල හරහා අසත්‍ය ප්‍රචාර ගෙනියන පිරිස්, කටකතා වලින් මේ අසත්‍ය ප්‍රචාර ගෙනියන පිරිස් මේ හැම දෙනෙක්වම අල්ලන්න දැන් ඔන්න පොලිස් කණ්ඩායම් 3ක් පත් කරලා තියෙනවා කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඒ අතරේ ඡන්දේ දාන්න නිවාඩු නොදුන්නොත් පැමිණිලි කරන්න කියලා විශේෂයෙන්ම පෞද්ගලික අංශයේ බොහෝ දෙනෙක්ට අර්ධ නිවාඩුවක් හෝ ලබා දෙන්නට ඕන කියන කාරණාව තමයි මැතිවරණ නීතිවල සඳහන් වෙන්නේ. සුජීව තත්සර ලියන්නේ ඡන්දේ ප්‍රකාශ කිරීම සඳහා නිවාඩු ලබා ගැනීමේදී පෞද්ගලික ආයතනවල සේවකයන්ට ගැටලු මතුවී ඇතිනම් මේ පිළිබඳව තම සංවිධානයේ වෙත පැමිණිලි කරන්නයි කැෆේ සංවිධානය ඉල්ලීමක් කරනවා කියලා දිවයින ওই විදිහට ලියනවා. ඒ අතර මැතිවරණ පැමිණිලි ඉදිරිපත් කරන්න පොලිසියෙන් දුරකථන අංකයකුත් හඳුන්වලා දෙනවා කියලා ඉදිරියේදී පිළිබඳව අපිට දැනගන්න ලැබෙයි. මැතිවරණ පැමිණිලි ඉදිරිපත් කරන්න පොලිසියෙන් දුරකථන අංකයක්. ඔය අතරේ රාජාංගනයේ 12 හැවිරිදි දැරියකටත් කොරෝනා කියලා චතුරංගයේ පිළිබඳව සඳහන් කළා. ඩේලි නිවුස් පුවත්පත අද වාර්තා කළා මේ පුවත. උපාලිද සේරම් ලියන්නේ අනුරාධපුරයේ රාජාංගනයේ ප්‍රදේශයේ ස්වයං නිරෝධායනයකට ලක්ව සිටින පවුලක 12 හැවිරිදි දරුවෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇතැයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් චාසිංහ මහත්තයා කිව්වා කියලා අද දිවයින ওই විදිහට කියනවා. ඒ අතරේ තවත් ප්‍රවෘත්ති ගණනාවක් අද දවසේ දිවයින පුවත්පත මේ විදිහට ලියනවා. ඡන්දි 203ක් අත්අඩංගුවට මැතිවරණයේදී මේ ඡන්දි වැඩ කරපු කට්ටිය 203ක් අත්අඩංගුවට අරගෙන කියලා හේමන්ත රන්දුනු ලියන්නේ. මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා සහ නීති උල්ලංඝනය කිරීමේ සිද්ධීන් සම්බන්ධයෙන් පුද්ගලයන් 203 දෙනෙකු ඊයේ නැත්නම් 17 වෙනිදා වෙන විට අත්අඩංගුවට ගෙන ඇති බව පොලිස් මූලස්ථාන මැතිවරණ පැමිණිලි අංශය කිව්වා කියලා වැඩිදුරටත් දිවයින කියනවා. ඔය අතරේ පාස්කු සැකකරුවන් පුනරුත්ථාපන රෙගුලාසි වලට
නීතිපතිගෙන් අවසර කියලා අපි දන්නවා. පාස්කු ප්‍රහාරයේ සැකකරුවන් බොහෝ පිරිසක් අත්අඩංගුවට ගත්තා. ඔවුන් මේ වෙනවිට බන්ධනාගාරගතව සිටිනවා. නැත්නම් පුනරුත්ථාපන රැඳුම් මධ්‍යස්ථානවල ඉන්නවා. ඒ පිරිස පුනරුත්ථාපන රෙගුලාසි වලට අනුකූලව ඒ කටයුතු සිදු කරන්න නීතිපතිතුමාගේ අවසර හම්බුණා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට ලියනවා. ඒ අතර මේ ටිකක් වෙනස් පුවතක්. ගැටුමක් ඇති වුණේ හෙළුවෙන් නාපු නිසාලු කියලා මේ දිවයින පුවත්පත ලියන්නේ පිළිබඳව පොළොන්නරුවේ මැතිවරණ නිලධාරීහු රාජකාරිවලින් ඉවත් කෙරෙති කියලා කරුණාරත්න ගමගේ ලියන්නේ. පොළොන්නරුව කලහගල ප්‍රදේශයේ ගම්වාසීන් පිරිසක් සමග ගැටුමක් ඇති කරගත් පොළොන්නරුව දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ මැතිවරණ පැමිණිලි අංශයේ රාජකාරී කළ නිලධාරීන් සියලුම දෙනා වහාම ක්‍රියාත්මක වන පරිදි එම මැතිවරණ රාජකාරිවලින් ඉවත් කළ බව පොළොන්නරුව දිස්ත්‍රික් තේරීම් බහර නිලධාරී W.A. ධර්මසිරි මහත්තයා ඊයේ කිව්වා කියලා. මේ ගැටුමක් ඇති වුණේ හෙළුවෙන් නාපු නිසාලු කියලා. ඉතින් ගැටුමක් ඇති කරගන්න තරම් දෙයක්ද කියලා හිතෙනවා. ඒ වුණත් කොහොමුණත් ඉතින් හේතුවක් දන්නේ නැහැනේ මේ පිරිස මේ විදිහට නෑවේ ඇයි කියන කාරණාව පිළිබඳව හොයලා බලන්න ඕනේ. කොහොමුණත් ඉතින් පොළොන්නරුවේ මැතිවරණ නිලධාරීහු රාජකාරිවලින් ඉවත් කළා කියලා තමයි අද ওই විදිහට දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඒ අතරේ ඡන්දේ වැඩට සල්ලි ඉල්ලා ව්‍යාපාරිකයාට මරණ තර්ජන කළාලු. මාලක සිල්වා අත්අඩංගුවට ගන්න පරීක්ෂණ කියලා මාලක සිල්වා මතක ඇතිද නේද මවින්සල මහත්තයාගේ පුතා හේමන්ත රන්දුනු ලියන්නේ තම පියාගේ මැතිවරණ ප්‍රචාරක කටයුතු සඳහා මුදල් ලබා දෙන ලෙස කියමින් බත්තර මුල්ල ප්‍රදේශයේ මත්ස්‍ය ව්‍යාපාරිකයෙකුට මරණීය තර්ජන එල්ල කළ බව කියන සිද්ධියක් සම්බන්ධයෙන් මාලක සිල්වා අත්අඩංගුවට ගැනීම සඳහා තලංගම පොලිසිය පුළුල් විමර්ශනයක් ආරම්භ කළා තියෙනවා කියලා වැඩිදුරටත් ওই විදියට කියනවා. ඒ අතරේදී ටිකක් කනගාටුදායක ප්‍රවෘත්තියක් යාචකයාගෙන් අතවරයටපත් ලදැරිය මිය යයි කියලා අද දිවයින පුවත්පත ලියන්නේ. සැකකරු ලදැරියගේ මවගේ අනියම් සැමියා කියලා මීගමුව සමූහ වාර්තාකරු විමල් කීර්ති ලියන්නේ. මීගමුව නගරයේ යාචකයෙකු ලෙස හැසිරෙන 22 හැවිරිදි තරුණයෙකු විසින් 32 හැවිරිදි ඔහුගේ අනියම් බිරිඳගේ අවුරුදු 1 මාස 4ක් වයස ඇති දියණියට බරපතල ලිංගික අතවර සිදු කිරීම නිසා එම දැරිය මරණයට පත්වීමේ ශෝකජනක පුවතක් මීගමුවෙන් පෙරේදා 16 වෙනිදා වාර්තා වුණා කියලා. ඉතින් හිතන්නත් පුළුවන් ද අවුරුදු 1 මාස 4ක් වයස ඇති පුංචි දියණියකට බරපතල ලිංගික අපයෝජන සිද්ධ කරන්න. ඉතින් මහ පොළව නුහුළුන අපරාධ දඬුවම් නිසි පරිදි ලැබෙන්නට ඕනේ කියන කාරණාවත් අපි මතක් කරන්න කැමති. චතුරංගී දිවයින පුවත්පත ඒ විදිහට තමයි අද දවසේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. That's right. So next we have the Daily Mirror in hand with me, Najith, and we're going to take a quick look at what is portrayed in the Daily Mirror this morning on the 18th of July. Right on top of the newspaper, we have the headline that says reopening of BIA and resumption of repatriations postponed till September. It further says reopening may be further delayed due to the existing COVID-19 situation. And as soon as the airport opens, tourists will also be allowed to arrive. That is some good news that is portrayed right at the top of the Daily Mirror this morning. Next to that, we have some very sad news, which the subheadline says, we have a picture of the little girl here as well. It says, child snatched from jaws of crocodile dies. This is a 3.5-year-old girl rescued by the villagers after being snatched away by a crocodile, died before admission to hospital. And this little girl has been dragged away by the crocodile while she was bathing with her mother on Wednesday. Something really sad that we're hearing early in the morning today, but that is the reality of things, and may the little girl attain the supreme bliss of Nibbana is what we wish. Moving on to the bottom half of the newspaper, actually on the right at the center of the newspaper, we can see a news item about the Kandakadu cluster once again. It says, relatives, family members test negative. The number of positive cases from Kandakadu are rapidly decreasing, and 41 Homagama police personnel sent on quarantine, and COVID-19 cases in Sri Lanka stands at 2,697 is what the report says. Next to that, we also have some good news. It says Sri Lanka controlled pandemic better than more resourced countries, says the WHO country head. Almost 160 candidate vaccines, 23 in clinical trials, and 15 candidate vaccines in phase 3 clinical trials. Says the way we behave determines how the virus behaves. And this is a quote of what the WHO country head has said. This was thanks to a well-established public health system, specially
especially the communicable disease surveillance and the proactive action that has been taken by the government is what the story says. Moving to the bottom half of the newspaper, once again, we can see another interesting news item that says registration and import licenses. NMRA issues cancellation notices to 5 pharmaceutical companies is what the headline says. To give you some more details on this particular story, it says the NMRA yesterday issued notices of cancellation of registrations and import licenses to 5 pharmaceutical companies, including Hemas Pharmaceuticals and A Bao Private Limited, for arbitrarily and unilaterally increasing the retail prices of 10 medicines, is what the report says. And we can see the names of the particular pharmaceutical companies depicted in a chart on the particular news item as well. Next to that, we can see another sub-headline which says PCR tests at present insufficient to curb COVID-19, says Ranil. Sri Lanka should be prepared for more pandemics, as COVID-19 would not be the only pandemic that might emerge in the future, former Prime Minister and UNP leader Ranil Wickremesinghe has said yesterday. Below that, Najid also mentioned this in a couple of other newspapers. It says Health Ministry guidelines for conducting polls under COVID-19 has been gazetted. And underneath that, we can see another headline that says current challenges 10 times greater due to COVID-19, says the president. It says President Gotabaya Rajapaksa has said that the current challenges faced by the country was 10 times greater because of the COVID-19 pandemic when compared with the challenges he encountered at the time he took over the administration, is what that particular story says. Next to that, we can see, along with a photograph, we can see the headline says extra protection at polling stations. And it says it has been decided to provide extra protection to polling stations on election day, with cardboard cubicles being fixed with transparent screens covering the front portion with polythene. We can see a depiction of this particular screen on as a photograph in the newspaper as well. So overall, that's a closer look at the first page of the Daily Mirror and what's important being portrayed in the Daily Mirror this morning. Najid. අදවසේ විදිහට තමයි ඩේලි මිරර් පොත්පතේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. චතුරංගය අතරින්දි සඳහන් කරන්න ඕනේ දැන් ලෝකයක් විදිහට ගත්තාම ඊයේ දවස තුලත් විශාල පිරිසක් මිය ගිහිල්ලා තිබ්බත් COVID-19 කොරෝනා වෛරසය හේතුවෙන් ඇමරිකාවේ ගත වූ පැය 24ට මරණ 859ක්, බ්‍රසීලයේ මරණ 1110ක්. ඒ අතරේදී ඉන්දියාවේ අපේ අසල්වැසි රාජ්‍යයේ ඊයේ ගත වෙච්ච පැය 24 තුල මරණ 676ක් වාර්තා වෙනවා. ඉන්දියාවේ සමස්ත මරණ සංඛ්‍යාව 26285ක්. ඒ වගේම බ්‍රසීලයේ මරණ සංඛ්‍යාව 77932ක්. ඇමරිකාවේ මරණ සංඛ්‍යාව 141977ක්. මුළු මහත් ලෝකෙම 5 ලක්ෂයකට වැඩි පිරිසක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. කොරෝනා ටිකක් බරපතලයි. ඒ නිසාම අවධානයෙන් පරිස්සමෙන් ඉන්න ඕනේ. අපි සූදානම් විරාමයක් ගන්න. විරාමයෙන් පස්සෙත් එකතු වෙමු වීකෙන්ඩ් සන්ෂයින් එක. Hello. Good morning once again. You're here with us on the Weekend Sunshine, and this is Classic Weekends on ITN. Just before the break, we were taking a look at a few newspapers, giving you all the current and the more informative information that's portrayed in the local newspapers this morning. We have an interesting discussion coming up towards the end of the program as well. But before that, we do have a few more newspapers to go through, as well as the cartoons to take a look at. And Najit is going to take a look at Dinamina now, I believe. Dinamina පුවත්පත තමයි චතුරංගේ මගේ අතේ තියෙන්නේ. අපි බලමු දිනමින අද මොනවද කියන්නේ කියලා. දිනමින ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්නේ ජනාධිපතිතුමන් පෙරේදා පස්වරුවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ඉංජිනේරුවරුන් මුණ ගැහිච්ච වෙලාවේ කියපු කතාවක්. ජනතා අවශ්‍යතා ඉටුවන අයුරින් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ පෙරළියකට එක්වන්න දේශීය ඉංජිනේරුවන්ට ජනපති ඇරයුම් කරයි කියලා නුවන් කොඩිකාර ලියන පුවත දිනමින පුවත්පතට නාගරික සහ ග්‍රාමීය ජනතා අවශ්‍යතා ඉටුවන අයුරින් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ පෙරළියකට එක්වන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දේශීය ඉංජිනේරුවන්ට ඇරයුම් කළා. විදේශ රටවලින් පැමිණ ව්‍යාපෘති කිරීමේ සංස්කෘතිය නතර කර ඉදිරි සංවර්ධන වැඩසටහන් ක්‍රියාත්මක කිරීමට දේශීය ඉංජිනේරුවන්ට සහ ආයතනවලට පවරන බව ජනාධිපතිවරයා වැඩිදුරටත් පැවසුවා කියලා අද ওই විදිහට වාර්තා කරනවා. ඒ අතරේදී උපසිරස්තලයක් විදිහට දිනමින වාර්තා කරනවා
බලපත් නැතිව පස් වැලි ප්‍රවාහනය කරන්නන්ට නීතිය ක්‍රියාත්මක කරන්න අභ්‍යාචන අධිකරණයේ වැඩ බලන පොලිස්පතිට නියෝග කරයි කියලා නෙල්කා මැදගෙදර මේ පුවත ලියන්නේ. බලපත්‍ර රහිතව වැලි සහ පස් ප්‍රවාහනය කරන පුද්ගලයන්ට එරෙහිව නෛතික පියවර ගන්නයි අභ්‍යාචන අධිකරණයේ වැඩ බලන පොලිස්පතිවරයාට ඊයේ දවසේදී නියෝග කළා කියලා. ඒ අතරදී විශේෂයෙන්ම වැඩිදුරටත් ඒ පිළිබඳව සඳහන් කළොත් එහෙම වැලි සහ පස් ප්‍රවාහනය සම්බන්ධයෙන් පෙර පැවැති බලපත්‍ර ක්‍රමයේ දිගටම ක්‍රියාත්මක කරන ලෙසත් ඛනිජ ද්‍රව්‍ය පනතේ 28 වෙනි වගන්තිය අනුව ඒ සම්බන්ධ ඉදිරි කටයුතු කරන ලෙසත් වැඩ බලන පොලිස්පතිවරයාට තවදුරටත් දැනුම් දුන්නා කියලා දිනමින පුවත්පත ඔය විදිහට වාර්තා කරනවා. ඒ අතරේ වසා ඇති තේ කර්මාන්තශාලා සතියක් ඇතුළත අරින්න අගමැති තේ මණ්ඩලයට උපදෙස් දෙයි කියලා මේ දේශීය දේවල් නගා සිටවන වැඩපිළිවෙලේ අපේ රටේ කර්මාන්ත වැඩි දියුණු කරන වැඩපිළිවෙලේ තවත් එක් අංගයක් විදිහට තමයි මේ දේ ක්‍රියාත්මක වෙන්නේ. වසා ඇති තේ කර්මාන්තශාලා සතියක් ඇතුළත අරින්න අගමැති තේ මණ්ඩලයට උපදෙස් දෙයි කියලා ওই විදිහට අද දවසේ ලියන්නේ දිනමින පුවත්පත. අගමැතිතුමන් ඒ පිළිබඳව වැඩිදුරටත් මේ විදිහට කියනවා පුවතේ ඇතුළට ගියොත් එහෙම නිෂ්පාදන කටයුතු අත්හිටුවා ඇති මධ්‍යම පළාතේ තේ කර්මාන්තශාලා සම්බන්ධයෙන් නිසි පරීක්ෂණයක් සිදු කොට සතියක් ඇතුළත එම කර්මාන්තශාලාවල නිෂ්පාදන කටයුතු ආරම්භ කිරීමට පියවර ගන්නයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දුන්නා. අදාළ තේ කර්මාන්තශාලාවට වෙනම පරීක්ෂණ කටයුතු සිදු කොට ඉතා ඉක්මනින් එම කර්මාන්තශාලාවල නිෂ්පාදන කටයුතු ආරම්භ කිරීමට කටයුතු කරන ලෙසට අගමැතිවරයා තේ මණ්ඩලයට උපදෙස් දුන්නා කියලා ওই විදිහට සඳහන් වෙනවා. ඒ අතරේ මැතිවරණ සෞඛ්‍ය රෙගුලාසි 3කට නීතිපති අනුමැතිය හිමි වුණා කියලා කුමුදු හෙට්ටිය රච්චි සන්ධ්‍යා කරුණාරත්න ලියන්නේ මේ පුවත. සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම්වරයා විසින් ඉදිරිපත් කරන ලද මහාධිකරණ කාල සීමාවට අදාළ සෞඛ්‍ය රෙගුලාසි කෙටුම්පතෙහි සඳහන් මැතිවරණ රැස්වීම, මැතිවරණ ප්‍රචාරණ කටයුතු හා මැතිවරණ කාර්යාල සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ අනුමැතිය හිමි වී ඇත කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඒ අතරදී නාවික හමුදාපතිවරයා වශයෙන් පත්වෙච්ච වයිස් අද්මිරාල් නිශාන්ත උළුගේතැන්න මහත්තයා අගමැතිතුමන්ව මුණ ගැහෙන්න ඊයේ දවසේදී කටයුතු කළා. නිශාන්ත උළුගේතැන්න මහත්තයා කොළඹ රාජකීය විද්‍යාලයේ ආදී ශිෂ්‍යෙක්. එතුමන් ඊයේ දවසේදී අගමැතිතුමන් මුණ ගැහෙනු ආකාරය මේ ඡායාරූපයෙන් තමයි දැක්වෙන්නේ. අතරදී අපි දුටුවා ඊයේ දවස පුරාවටම ජනාධිපතිතුමන් අම්පාර නැත්නම් දිගමඩුල්ලේ සංචාරය කරනවා. එතුමන් ඊයේ දවසේ දිගමඩුල්ලේ පැවති ජනහමු කිහිපයකට සහභාගී වුණා. විශේෂයෙන්ම ජනතාවගේ ගැටළු වලට පිළිතුරු ලබා දෙන්නට කටයුතු කළා. ඊයේ රාත්‍රියේ අපි මේ පිළිබඳව ඔබට ප්‍රවෘත්ති තුලිනුත් දැනුවත් කළා. ජනාධිපතිතුමන් අම්පාරට ගිය වෙලාවේ ජනතාවගේ පානීය ජල ගැටලුව පිළිබඳව ඒ වගේම වනාලි ගැටලුව සම්බන්ධයෙන් එතුමන් දැඩි අවධානයක් යොමු කළා. ඒ වගේම පෙරපාසල් සම්බන්ධයෙන් පෙරපාසල් ගුරුවරයන් කිහිප දෙනෙකු ජනාධිපතිතුමාගෙන් ප්‍රශ්න කිහිපයක් විමසුවා. ඒ ප්‍රශ්න වලට කඩිනම් විසඳුම් ලබා දෙන්න කටයුතු කළා. ඒ වගේම මහවැය ප්‍රදේශයේ මන්තිරු දෙකකට ඉදිකරන මාර්ගයේ මන්තිරු 4ක් දක්වා පුළුල් කරන්න ඒ අවස්ථාවේදීම ජනාධිපතිතුමන් දුරකථන මතක් ලබා ගැනීමෙන් අදාළ අංශ දැනුවත් කරන්නට කටයුතු කළා. ඉතින් මේ සියල්ල ජනතා නායකයෙකුගේ වගකීම මේ පිළිබඳව ජනාධිපතිතුමන් කටයුතු කළා. අද දිනමින පුවත්පත ඡායාරූපයක්ද සහිතවයි වාර්තා කරන්නේ. මහ ඔය සතිපොළ භූමියේ පැවති ජනහමුවට ඊයේ එක් වූ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ආදිවාසීන්ගේ පිළිගැනීමට ලක්වෙච්ච ආකාරය කියලා මහ ඔය ප්‍රදේශීය ආදිවාසීන් මේ අවස්ථාවට සම්බන්ධ වුණා. ඒ අවස්ථාවේදී ඔවුන් ජනාධිපතිතුමන්ව පිළිගත් ආකාරය ආචාර සමාචාර දක්වපු ආකාරය ඒ ඡායාරූපයෙන් දැක්වෙන්නේ දිනමින පුවත්පත වාර්තා කළේ. ඒ අතරේ කුරුණෑගල රාජධානී ගොඩනැගිලි වලට හානි කළේ කවුරුන්ද? අගමැති කඩිනමින් වාර්තාවක් ඉල්ලයි කියලා වැඩිදුරටත් මේ විදිහට දිනමින පුවත්පත සඳහන් කරනවා. අපි ඔබට කලිනුත් කිව්වා මේ කමිටුව පත් කරන්න අගමැතිතුමන් කටයුතු කළා. විශේෂඥ කමිටුවක් අමාත්‍යාංශ ලේකම් බන්දුල හරිස්චන්ද්‍ර මහතා විසින් තමයි අගමැතිතුමන්ගේ උපදෙස් මත මේ කමිටුව පත් කළේ. ඒ කමිටුවට අයත් වෙනවා සභාපතිවරයා වශයෙන් පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් මහාචාර්ය සෙන්රත් දිසානායක. ඒ වගේම කුරුණෑගල දිස්ත්‍රික් ලේකම් ආර්.එම්. රත්නායක මහතා, පුරාවිද්‍යාඥ මහාචාර්ය ටී.බී. කුලතුංග මහතා, සංස්කෘතික අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ප්‍රසාද් රණසිංහ මහතා, ඒ වගේම සංස්කෘතික අරමුදලේ අධ්‍යක්ෂ වාස්තු විද්‍යාඥ සුමේදා මාතොට මහත්මිය මේ කමිටුවේ සමාජිකයන් වෙනවා කියලා අද දිනමින පුවත්පත වාර්තා කරනවා. ඒ වගේම අපි ලංකාදීප පුවත්පත බලනකොට ඔබට සඳහන් කළා අර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් විශේෂයෙන්ම වුන්
COVID-19 පාලනයෙන් ඉවත් වෙති කියලා තමයි අද දිනමින පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු COVID-19 පාලනයෙන් ඉවත් වෙති. මේකට හේතුව සන්ධ්‍යා කරුණාරත්න මේ විදිහට දිනමිනට ලියනවා. COVID-19 වෛරසය පාලනයට අදාළ සියලු රාජකාරී කටයුතු වලින් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු ඉවත් වන බව ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය ඒ සංගමේ භාණ්ඩාගාරික යසස් මුදලිගේ මහත්තයා ඊයේ දවසේදී සඳහන් කළා. මේ පිළිබඳව වැඩිදුරටත් තොරතුරු ඔබට සඳහන් කළොත් එහෙම මැතිවරණ සෞඛ්‍ය මාර්ගෝපදේශ ගැසට් කිරීමට අදාළව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට බලයක් ලබා දීම සිදු කළහොත් මහජන පීඩාවක් ඇතිවිය හැකි බවට සෞඛ්‍ය අමාත්‍යවරිය කර ඇති ප්‍රකාශය හේතුවෙන් දැඩි කලකිරීමට පත්ව ඊයේ දහවල් 12:30 සිට මෙලෙස කොවිඩ් පාලන කටයුතු වලින් මුළුමනින්ම ඉවත් වීමට තම සංගමේ තීරණය කළ බව භාණ්ඩාගාරික යසස් මහත්මයා සඳහන් කරනවා. නීතිමය රැකවරණයක් නොමැතිව COVID-19 වෛරස් පාලන කටයුතු වලට සම්බන්ධ විය නොහැකි බවත් සෞඛ්‍ය අමාත්‍යවරිය කර තිබෙන ප්‍රකාශය නිසා දැඩි කලකිරීමකට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පත්ව සිටින බවත් ඒ මහතා ප්‍රකාශ කළා. කොරෝනා වෛරසයේ රට තුළ ව්‍යාප්ති ආරම්භයත් සමගම තම දිවි නොතකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් රාජකාරී කටයුතු කළ බවත් එවැනි තත්ත්වයක් තිබියදී මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් නිසා මහජනතාවට පීඩාවක් ඇතිවන බවට ඇමතිවරිය කළ ප්‍රකාශය පිළිගත නොහැකි බවත් ඔවුන් වැඩිදුරටත් සඳහන් කරනවා. මේ පිළිබඳව අද දවසේදී සෞඛ්‍ය අමාත්‍යතුමිය යම් කිසි ප්‍රකාශයක් නැත්නම් ඒ සම්බන්ධයෙන් පිළිතුරක් එතුමිය කරයි කියලා අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් දැඩි කාර්යභාරයක නිරත වුණා. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ බොහෝ දෙනෙක් විශේෂයෙන් අමාත්‍යතුමියගේ ඉඳන් රජයේ මේ COVID-19 කාර්යසාධක බලකායේ ප්‍රධානියා යුද හමුදාපතිතුමාගේ රජයේ ජනාධිපතිතුමා අගමැතිතුමා ඇමති මණ්ඩලයේ හැම කෙනෙක්ගේම ජනතාවගේ මේ හැම කෙනෙක්ගේම දායකත්වයෙන් COVID-19 මර්ධනය කරන්නට අපිට හැකියාව ලැබුණා. කිසිදු පාර්ශවයක් අමතක කරන්න බෑ. කිසිදු පාර්ශවයකට චෝදනා එල්ල කරන්නත් බෑ. ඒ නිසාම හැම පාර්ශවයක්ම වැදගත්. හැමෝම මේ ගමන එකට යන්න ඕනි කියන කාරණාව අපි විශේෂයෙන් මතක් කරන්න සූදානම්. ඒ අතරේ දිනමින පුවත්පත තවත් ප්‍රවෘත්ති ගණනාවක් වාර්තා කරනවා. ආරක්ෂක ලේකම්ගේ පුනරුත්ථාපන රෙගුලාසි කෙටුම්පතට නීතිපතිතුමන්ගේ අවසරය හම්බුණා කියලා ලියන අතරේදී අත්අඩංගුවටගත් අඟුලානේ 14ට ඇප ලබා දෙන්නට කටයුතු කරලා තියෙනවා. අපි දැක්ක අඟුලාන පොලිසියට ගල් ප්‍රහාර එල්ල කරනවා. තමුන්ගේ ඥාතිවරයෙකු මියා මේ සිද්ධියක් සම්බන්ධයෙන් ඔහු මියාවට අදාළ සිද්ධියට සම්බන්ධ නඩුවේ සාක්ෂිකරුවන් කිහිප දෙනෙකු අඟුලාන පොලිසියට අරගෙන ගිහිල්ලා මේ සාක්ෂිකරුවන්ව බලහත්කාරයෙන් රඳවා තියාගෙන ඉන්නවා කියලා තමයි මේ පිරිස ගල් මුල් ප්‍රහාර එල්ල කළේ. කෙසේ වෙතත් මේ පිරිස අත්අඩංගුවට ගන්න කටයුතු කළා. පසුව රුපියල් ලක්ෂ 2 සහ 4 ජනාදී වශයෙන් අප ලබා දෙන්නට කටයුතු කරලා තිබ්බා ඊයේ දවසේදී. ඔය අතරේදී අමාත්‍යාචාර්ය බන්දුලු ගුණවර්ධන මහත්තයා කියන කතාවක් එතුමන් කැබිනට් මාධ්‍ය හමුවේදීත් මේ පිළිබඳව සඳහන් කළා. ජගත් රැකියා වෙළඳ පොළට නොගැලපෙන සමාවෙන්න ජගත් රැකියා වෙළඳ පොළට ගැලපෙන උගතුන් බිහි නොවීමේ ගැටලුව විසඳන්න නිපුණතා සංවර්ධන දශකයක් හඳුන්වා දෙන බව ඊ දවසේදී මාධ්‍ය හමුවේදී අමාත්‍යාචාර්ය බන්දුලු ගුණවර්ධන මහත්තයා කිව්වා. මේ කැබිනට් යෝජනාව ජනාධිපතිතුමන් ඉදිරිපත් කළේ නිපුණතා සංවර්ධන දශකයක් 2021 වසරේ ඉඳන් 2030 වසර දක්වා කාල සීමාව තුළ අවුරුදු 16ත් 24ත් අතර තාරුණ්‍ය වෙනුණු නොන්ගේ හැකියාවන් දක්ෂතාවන් අගයන්න මේ සංවර්ධන දශකය හඳුන්වා දෙන බව තමයි අමාත්‍යතුමන් එහිදී සඳහන් කළේ. ඔය අතරේ රාජාංගනීය ආසාදිතයන් සොයා දෙවෙනි වටේ PCR පරීක්ෂණ ආරම්භ වෙලා තිනවා. ඔය අතරේදී විශේෂයෙන්ම අවංකව වැඩ කරන පොලිස් නිලධාරීන්ගේ චිත්ත ධෛර්යය වර්ධනයටත් වැඩපිළිවෙලක් නිර්මාණය කරලා තිනවා. ඒ අතරේ කන්දකාඩු රැඳවුවන් බලන්න ගිය කිසිවෙකුට කොරෝනා හැදිලා නැහැ කියලා සුභාෂිනී සේනානායක ලියනවා. කන්දකාඩු පුනරුත්ථාපන කඳවුරේ රැඳවුවන් බැලීමට පැමිණි පවුල්වල සමාජිකයන් කිසිවෙකුට කොරෝනා ආසාදනය වෙලා නැහැ කියලා අද දිනමින පුවත්පත කියනවා. 114 දෙනෙක් මේ විදිහට ඇවිල්ලා හිටියා. ඔවුන්ගේ PCR පරීක්ෂණ වලින් ඔවුන් සියලු දෙනාට COVID-19 නොමැති බව තමයි තහවුරු වෙලා තියෙන්නේ. චතුරංගි. Najit, we have the cartoons coming up in just a bit, but before that we need to take a short break. Stay with us. Good morning to everyone joining us once again on Weekend Sunshine. We all need some political drama and light entertainment early in the morning, and Najit is ready to bring you just that. අපි කාටුන් බලන සූදානම් ඉන්නේ. අපි මුලින්ම සූදානම් තෝරගන්න දිනමින පුවත්පතේ දර්ශක කපුගේ අඳින කාටුනේ බලමු.
කාටුනේ බෝඩ් අල්ලගෙන ඉන්න. ඔන්න දැන් දෙන්නෙක් බෝඩ් අල්ලගෙන ඉන්නේ. සාමාන්‍යයෙන් මේ දවස්වල බෝඩ් අල්ලගෙන ඉන්න ඕනේ ආණ්ඩුව අල්ලමු කියලා විපක්ෂයේ ඉන්න අයොන්ට නම් ආණ්ඩුව අල්ලමු කියලා තමයි බෝඩ් අල්ලගෙන ඉන්න ඕනේ. හැබැයි ඉතින් බලන්නකෝ ඔබට බලන්න හම්බ වෙයි කාටුන් එක මේ දෙන්න බෝඩ් අල්ලගෙන ඉන්නේ වෙන දෙයක් කියලා. එක්කෙනෙක් සිරිකොත අල්ලමු කියලා බෝඩ් එකක් අල්ලගෙන ඉන්නවා. අනිත් එක්කෙනා සිරිකොත රැකගමු කියලා අල්ලගෙන ඉන්නවා. හැබැයි ඉතින් අර අල්ලන්න ඕන බෝඩ් එක ආණ්ඩුව අල්ලමු කියලා ඒක දෙන්නම බිම දාලා ඉන්නේ. දැන් මේ දවස්වල කට්ටියක් සිරිකොත අල්ලනවා, කට්ටියක් සිරිකොත රැක ගන්නවා. ඔය අතරේ ජයරත්න වික්‍රමසිංහගේ Facebook කාටුනේ අපි තෝරගන්නවා දිවයින පුවත්පතේ. බලන්න මේ දෙන්නෙක් කතාව වෙනවා 20000 කතාව. අපිව ගොඩ දාන්න සජිත් 20000ක් දෙනවා කියලා කියනකොට රනිල් 10000ක් දෙනවා කියන්නේ කියලා ඔන්න දැන් එක්කෙනෙක් කියනවා. අනිත් එක්කෙනා කියනවා එතකොට සිරිකොත බේර ගන්න 10000යි සිරිකොත අල්ල ගන්න 20000යි. ඒගොල්ලෝ ඉතින් 10000 20000 තමයි කතා කරන්නේ. මේ දිවයින පුවත්පතට උදේ විමලසිරි අඳින කාටුනේ බලන්න මේ තේ දළු නෙලන රස්සාව කරන්නේ කවුද කියලා. ඔන්න දැන් අර වත්තේ සුපිරින්ටෙන්ඩන්ට් මහත්තයා වගේ කෙනෙක් ඉන්නවා පයිප් එකකුත් කටේ තියාගෙන. රනිල් වික්‍රමසිංහ මහත්තයා වගේ කෙනෙක් තමයි ඒ ඉන්නේ. එන්න දැන් සින්දුවක් කියනවා දළු කඩ කඩ බොරුවට දෙනවා මම ගහ හොඳ හැටි අඳුනනවා කියලා. අන්න දැන් රනිල් මහත්තයා එක පැත්තකටලා කියනවා කවුද මේ දළු කඩන්නේ? තේ දළු නෙලන රස්සාව කරන්නේ සජිත් මහත්තයා වගේ කෙනෙක්. ඉතින් මේ දවස්වල හොඳට දළු කඩ කඩ බොරුවට දෙනවා කියලා තමයි ඔය කියන්නේ. ඊළඟට අපි තෝරගන්නේ පංකජ රොවින්දගේ සරදම් කාටුනේ ලංකාදීප පුවත්පතේ මේ තේ කම්කරුවෝ ගැන කියන කතාවක්. තේ දළු නෙලන එක ගැන කියන්නේ සජිත් වතුකම්කරුවන් කුඩා වතු හිමියන් කරනවලු සර්. සජිත් වතුකම්කරුවන් කුඩා වතු හිමියන් කරනවලු සර්. එතකොට ඉතින් දළු කඩන්නේ ජලනිද බං? ජලනි ප්‍රේමදාස මහත්මියද දළු කඩන්නේ කියලා තමයි ඔය අහන්නේ. සජිත් මහත්තයා කියනවා කුඩා මේ තේ වතුකම්කරුවොත් වතු හිමියෝ කරනවා කියලා. එතකොට දළු කඩන්නේ ජලනිද බං කියලා ඔන්න දැන් අහනවා. ඒ අතරේ මේ ඒතුමා කාටුනේ තලංගේ ලංකාදීප පුවත්පතේ අපි ඊළඟට තෝරගන්නේ බලන්න අර මේ දේශපාලකතුමත් එක්ක ටිකක් අර චණ්ඩියෙක් වගේ කෙනෙක් කතා කරනවා. අම්මට තාත්තට ගහන ළමයි වගේ මම උදව් කරපු සමහරු හැසිරෙන්නේ කියලා අපේ මෛත්‍රී කියනවා. ඔන්න දැන් මෛත්‍රී මහත්තයා එහෙම කියනවලු අම්මට තාත්තට ගහන ළමයි වගේ මං උදව් කරපු සමහරු දැන් හැසිරෙන්නේ කියලා. එතකොට සෑර් තමන්ව ජනාධිපති කරපු 62 ලක්ෂයට පයින් ගහපු එක අම්මා තාත්තා මරලා දැම්ම වගේ වැඩක් නේද කියලා ඔන්න දැන් අහනවා. මේ ඡන්දෙ දීපු 62 ලක්ෂයට මොකද වුනේ? 2015 කතාවක් ගැන තමයි ඔය කියන්නේ. ඡන්දෙ දීපු 62 ලක්ෂයට පයින් ගහපු එක නිකන් අම්මා තාත්තට ගැහුවා වගේ නෙවෙයිද කියලා තමයි ඔය අහන්නේ. අපි නම් දන්නේ නැහැ ඉතින්. ඔය අතරේ ලංකාදීප පුවත්පතේ දාස හපුවලානගේ අඳින ස්වාරිස් කාටුනේ මේ මැතිවරණ කොමිසමේ සභාපතිතුමයි ස්වාරිස් අතර කතා බහක්. මැතිවරණ කොමිසමේ සභාපතිතුමා ඔන්න දැන් කියනවා අඬන්න ඕනෙලු බං කිරියෙරෙන් අඬන්න ඕනෙලු බං කිරියෙරෙන්. මොකටද මේ දවස්වල අඬ හිටියේ ඔය මේ සෞඛ්‍ය නිර්දේශ ඇතුළත් ගැසට් එක එනකන් ගොඩක් අය ඇඬුවා. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුත් කිව්වා ගොඩක් අය කිව්වා. ඔන්න දැන් ගැසට් පත්‍රය ඇවිල්ලා තියෙන්නේ. කොමිසමේ සභාපතිතුමා කියනවා අඬන්න ඕනෙලු බං කිරියෙරෙන්. මේ ලංකාදීප පුවත්පතේ දාස අඳින කාටුනයක් දාස හපු බලානගේ අඳින කාටුනයක් අර කියමනක් තියෙනවා මේ වල් ඌරෝ කැකුණ තලනකොට හබන් කුකුලන්ට ජය මගුල්ලු කියලා. ඔන්න දැන් මේ දවස්වල වල් ඌරෝ කැකුණ තලනවා හබන් කුකුල තමයි අන්තිමේදී ඒවැ ඵල ප්‍රයෝජන ගන්නෙ. වල් ඌරන්ගේ චරිත රඟපාන්නේ කවුද? සජිත් මහත්තයයි රනිල් මහත්තයයි වගේ දෙන්නෙක් ඔන්න දැන් ඉන්නවා වල් ඌරෝ වගේ. ඒ අතරේ හබන් කුකුලට ඉන්නේ කවුද? මේ මහින්ද මහත්තයා වගේ කෙනෙක්. මේ ලංකාදීප පුවත්පතේ 30 හේවා 20ගේ හිනාවැස්ස කාටුනේ අපි බලමු. මේ දවස්වල මේ කවුද මන්ද ඡන්ද සටනේ ගිලෙන්න යනවා. කොරෝනා නිසා ආණ්ඩුව දැන් ගොඩ එන්න බැරි ප්‍රශ්න දෙකක හිර වෙලා කියලා. ඔන්න එක පැත්තකින් කොරෝනා ලණුවක් එනවා. ඒ අතර හෙන්ඩුවකුත් අපිට පේන්න තියෙනවා. ඡන්ද සටන කියන දේ මේ දවස්වල ගිලෙන්න යනවා. හෙන්ඩුවක් අතේ තියාගත්ත කට්ටිය කියන්නේ මේ එක්සත් ජාතික පක්ෂ කට්ටිය ගැන දන්නේ නැහැ. කොහොම හරි කොරෝනා ලණුව අල්ල ගන්න තමයි එක පැත්තකින් හදන්නේ. කොරෝනා නිසා ආණ්ඩුව දැන් ගොඩ එන්න බැරි ප්‍රශ්න දෙකක හිර වෙලා කියලා ඔය විදිහට එකක් ඡන්ද සටන අනිත් එක මේ එක එක අය බේරෙන්න දඟලන්න හදන හැටි. මේ ඩේලි මිරර් පුවත්පතේ කාටුනේ බලන ට්‍රෝජන් අස්සයා මතකද? ට්‍රෝජන් අස්සයා ගැන තමයි ඔය විදිහට කියන්නේ. මේ දවස්වල ඉතින් ට්‍රෝජන් අස්සයාගේ ඇතුලේ හිර වෙලා ඉඳපු කට්ටිය කකුලුව වගේ ඔය විදිහට එළියට එනවා කියලා තමයි ඩේලි මිරර් පුවත්පතේ කාටුනේ
කියන්නේ? චතුරංගි. Thank you, Najid. That was very entertaining indeed. We have a very interesting discussion coming up in just a bit. But before that, we need to take a short break. Stay with us. This is the Weekend Sunshine on ITN's Classic Weekends. ඔබනත් එකතු වෙන වීකෙන්ඩ් සන්ෂයින් එක අද සෙනසුරාදා දවසේ ජූලි මාසේ 18 වෙනිදා අපි විශේෂයෙන්ම දැන් මේ කාල සීමාව ගත්තොත් එහෙම ලෝකයක් විදියට අපි ලොකු ගමනක යන්නේ. අද වෙනකොට තාක්ෂණයේ පිහිට පතන්න සිද්ධ වෙනවා අපි හැම දිනෙකටම අපේ හැම දෙයකටම. විශේෂයෙන්ම දැන් කොරෝනා වසංගතයත් එක්ක අපේ රටේ විතරක් නෙවෙයි ලෝකෙත් ගොඩක් වෙලාවට අපි දකින්න දෙයක් තමයි අන්තර්ජාලය ඔස්සේ ක්‍රියාත්මක වෙන ව්‍යාපාරවලට වැඩි ඉඩකඩක් තියෙනවා. සාමාන්‍යයෙන් එදිනෙදා රටේ තොටේ සිද්ධ වෙන ව්‍යාපාරවලට අමතරව අන්තර්ජාලය හරහා බොහෝ දේවල් සිද්ධ වෙනවා. ගෙදරට අවශ්‍ය ඕනම දෙයක් ගෙන්න ගන්න ගියාම අපිට අන්තර්ජාලය පාවිච්චි කරන එක අත්‍යවශ්‍ය දෙයක්. ඔය අතරේ ව්‍යාපාරයක් පවත්වගෙන යනකොට තාක්ෂණය පාවිච්චි කරන එකත් ව්‍යාපාරයේ දියුණුවට ලොකු හේතුවක් වෙනවා. සොෆ්ට්වෙයාර්ස් එහෙම නැත්නම් මෘදුකාංග පාවිච්චි කළාම අපිට මේ වැඩේ බොහොම ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන්. අපි සූදානම් මේ පිළිබඳව කතා කරන අපි මැදිරියට ආරාධනා කළා විශේෂ චරිත දෙකකට අපි මේ විදිහට හඳුන්වලා දෙන්නම්. අද දවසේ අපිත් එක්ක මැදිරියේ ඉන්නවා ඉන්ටර්වේව් සොලියුෂන්ස් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරීතුමන් එතුමන් තුෂාර ද සිල්වා මහත්මයා. ඔබතුමන්ට සුබ දැසනක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඉන්ටර්වේව් සොලියුෂන්ස් ආයතනයේ අධ්‍යක්ෂ අලවි රෝහන් විජේවීර මහත්තයාත් අපිත් එක්ක ඉන්නවා. ඔබතුමන්ටත් සුබ දැසක් ප්‍රාර්ථනා කරනවා රෝහන් මහත්මයා. අපි කතා කරන සූදානම් මේ මෘදුකාංග ගැන. විශේෂයෙන්ම ගොඩක් අය මේ මෘදුකාංග කිව්වහම සොෆ්ට්වෙයාර්ස් කිව්වහම අර ටිකක් දැනුවත්කම මදි කියලාත් හිතෙනවා. ඇත්තටම දැන් වාණිජ්‍ය ලෝකේ ගත්තාම මෘදුකාංගයක් කියන්නේ මොකක්ද මේ විශේෂයෙන්ම තුෂාර මහත්මයා අපිට කියන්න මේ ව්‍යාපාරික වශයෙන් කමර්ෂල් සොෆ්ට්වෙයාර්ස් මොනවාද සොෆ්ට්වෙයාර්ස් වලිනුයි කමර්ෂල් සොෆ්ට්වෙයාර්ස් වලිනුයි වෙනස් වෙන්නේ කොහොමද මේ දෙක? සොෆ්ට්වෙයාර්ස් කියලා ගත්තාම කීපයක් තියෙනවා. සොෆ්ට්වෙයාර්ස් කියලා මූලිකව ගත්තාම අපිට ගන්න පුළුවන් සියලුම දේවල් කරගන්න කම්පියුටර් එක ඔපරේට් කරන දේවල් සොෆ්ට්වෙයාර් එක පැත්තකට අනිත් එක කොමර්ෂල් ඇප්ලිකේෂන්ස්. කොමර්ෂල් ඇප්ලිකේෂන්ස් කිව්වම කොමර්ෂල් ඇප්ලිකේෂන්ස් જાති තුනක් තියෙනවා. සාමාන්‍යයෙන් වශයෙන් ගත්තොත් ඒතර පළවෙනි එක තමයි වෙබ් ඇප්ලිකේෂන්, දෙවෙනි එක මොබයිල් ඇප්ලිකේෂන්, තුන්වෙනි එක තමයි ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන්. මේක සිංහලෙන් කියන්න ගියොත් මේක පැහැදිලි මදි. ඔව් කමන්නේ අපිට අර ටර්ම්ස් ඒ දේවල් ක්ෂේත්‍රේ පාවිච්චි කරන වචන ඒ විදිහට. එතකොට මේකෙන් වැඩිම ප්‍රමාණයක් දැනට ව්‍යාපාරිකයන් විසින් පාවිච්චි කරන්නේ ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් කියන එක. ඒක සාමාන්‍යයෙන් කම්පැනි එකක ඉන්ස්ටෝල් කරලා එතන වැඩ කරන එක. ඒක ඇතුළට සීමා වෙච්ච මෘදුකාංගයක්. හැබැයි මොබයිල් ඇප්ලිකේෂන් එක දැන් මේ කොරෝනා වසංගතයත් එක්ක මිනිස්සුන්ට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. බඩු ගන්න ගියාම ගන්න විදියක් නැහැ, කඩේට යන්න බෑ. එතකොට ඒ වලට පාවිච්චි කරන්න පුළුවන් දැන් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා. يعني මිනිස්සු ගොඩක් මූව් වෙන්න හදනවා කොමර්ෂල් ඇප්ලිකේෂන් වලින් මොබයිල් ඇප්ලිකේෂන් සහ වෙබ් ඇප්ලිකේෂන් වලට. වෙබ් එක හරහා අපිට පුළුවන් බඩු ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්න. ඒතොර ඒ ගෙන්න ගන්න එකේදී පොඩි ප්‍රශ්න තියෙනවා. නමුත් දැන් අර හැමෝම අවශ්‍යතාවයත් අනුව වෙබ් ඇප්ලිකේෂන් සහ මොබයිල් ඇප්ලිකේෂන් කියන එක ගොඩාක් උඩට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕකෙන් වැඩිම ඒ වුණාට කම්පැනි එකකට ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් එකක් නැතුව මොබයිල් ඇප්ලිකේෂන් එකක්වත් වෙබ් ඇප්ලිකේෂන් පාවිච්චි කරන්න අමාරුයි. ඔය අතරේ මේ දැන් කොහොමද කෙනෙක්ට හිතෙන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එකක් නැත්නම් මේ වගේ මෘදුකාංගයක් පාවිච්චි කරලා මේ අපේ ව්‍යාපාරය සාර්ථක කරගන්න පුළුවන්? මේක වියදම් යන වැඩක්, මේක ප්‍රායෝගික නැහැ. කොහොමද ඇත්තටම මේ වගේ මේ සොෆ්ට්වෙයාර් එකක් නැත්නම් මෘදුකාංගයක් පාවිච්චි කරලා ව්‍යාපාරයක ලාභ උපරිම කරගන්නේ, ව්යාපාරයක් ලාභදායී කරගන්නේ? මෙහෙමයි. දැන් ව්‍යාපාරයක් පොඩියට කරන් යනකොට දැන් අපේ ගමේ තියෙන පොඩි ව්‍යාපාරයකට මෘදුකාංගයක් අවශ්‍ය නැහැ. ඇත්තටම බැලුවහම ඒක පොඩි. ඒක මුදලාලිට පුළුවන් ඒක කරගෙන යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක ටිකක් දියුණු වෙලා සුපර් මාකට් එකක් එහෙම නැත්නම් ටිකක් ලොකු ප්‍රමාණයෙන් බිස්නස් එක කරන් යනකොට එයාට මේක තනියම කරගන්න බැරි තත්ත්වයක් එනවා. දැන් යාට ඔක්කොම ඔළුවේ තියාගන්න බෑ. ඒතර කොච්චර ණය තියෙනවද, කොච්චර ගෙවන්න තියෙනවද, කොච්චර හම්බෙන්න තියෙනවද, මොනවද මගේ ළඟ තියෙන බඩු. අර සාමාන්‍යයෙන් අපි දකින මුදලාලිලා නම් අර පොතක ලියනවා, සටහන් තබන සමහරවිට ඒ දෙත් කෙරෙන්නේ නැහැ. අර හිතේ තමයි ගොඩක් තියාගෙන ඉන්නේ.
හැබැයි දැන් ඔබතුමන් කියන අර ව්‍යාපාරේ දියුණු වෙනකොට මේ දේ වැහැර සංකීර්ණ වෙනවා. දැන් අපිට අර මේ ඔබතුමන් කියන විදිහට softwares පාවිච්චි කළා දැන් කෙනෙක් ඇවිල්ලා අපෙන් අහනකොට මේකේ ස්ටොක් තියනවද කියලා ඒ වගේ බලා ගන්නත් පුළුවන් නේද? අනිවාර්යෙන්. සමහරට එක කීයකකින් දෙකකින් ස්ටොක් එක කොච්චර තියෙනවද? කොච්චර අපිට මේ වෙනකොට දැන් උදාහරණයක් විදිහට මුදලාලි දන්නේ නැහැ මේකේ කොච්චර අපිට හම්බෙන්න තියෙනවද මේ වෙලාවේ පොතේ ලියලා තිබ්බොත්. පොතේ අරන් කැල්කියුලේටර් එකකට එකතු කරන්න ඕනේ. නමුත් software එකක් පාවිච්චි කරනකොට කීස් එකකින් හෝ දෙකකින් අපිට ගන්න පුළුවන් දැනට අපිට කොච්චර ලැබෙන්න තියෙනවද කොච්චර ගෙවන්න තියෙනවද ඔය ඔක්කොම ටික. ඒතර ලාභය උපරිම කර ගැනීම සඳහා මේක පාවිච්චි කරනකොට මේකෙදී උපරිම කාර්යක්ෂමතාවය ගන්න පුළුවන් අපිට ඉන්න වැඩ කරන සේවකයෝ දැන් ඉන්න සේවකයෝ තියාගෙන ඊට වඩා ලොකු කාර්යක්ෂමතාවයක් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන් මේ software එක. එතකොට සමහරවිට ඉස්සරහට ගන්න තියෙන මේ employees ලව ගන්න එක අඩු වෙන එකේදී මේක උපරිම වෙනවා ලාභය. දෙවෙනි එක මේකේ තියෙන misuse මේ කියන්නේ අවභාවිතය අඩු වීම නිසා තවදුරටත් ලාභය උපරිම වෙන්න පුළුවන්. අර වැරදි කරන්න හැකියාව අඩුයි. කරන්න අපි කියන්නේ බොහොම අඩුයි. මුදලාලිට කඩේ ගෝලෙත් තියලා මේ විශ්වාසවන්ත යන්න පුළුවන්. විශ්වාසවන්ත කෙනෙක් තියලා ගියොත් එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අවිශ්වාසික කෙනෙක් තියලා ගියොත් ලොකු දෙගිඩියාවක් තියෙනවා. මේ සල්ලි හොරෙන් ගත්තද අනිවාර්යයෙන්. ඉතින් ওই දේවලුත් බලා ගන්න. ඕක තමයි පළවෙනිම කාරණය ව්‍යාපාරිකයෙක් විසින් මේ software එකක් මිලදී ගන්න තියෙන පළවෙනිම අවශ්‍යතාවය. ඊට අමතරව තමයි අර කාර්යක්ෂමතාවය ඊට පස්සේ නිවැරදිභාවය ඔය ඔක්කොම එකතු වුණාම අනිවාර්යෙන් ලාභය උපන. උදාහරණ දැන් නිකම් අපි කියනවා නම් සාමාන්‍යයෙන් software එකක් මිලදී ගන්න දවසේ ඉඳලා මාස 3ක් අවුරුද්දක් ඇතුළත මේ software එකේ සම්පූර්ණ මුදලම කව වෙනවා. මොකද එච්චර මේකේ productivity එකක් වැඩි වෙනවා. හරි. හොඳයි අපිට මොහොතක් දෙන්න අපි වෙලා බලන්න. හොඳයි තුෂාර මහත්මයා අපි කතා කරමු. ඒ වගේ තමයි අපිට ව්‍යාපාරයක් ගත්තාම ඔය ශේෂ්ඨ කීපයකින් අපිට ලාභය උපරිම කරගන්න පුළුවන්. කාර්යක්ෂමතාව කියන්නේ කොහොමත් වෙලා විතර වෙනවා කියන්නේ වෙලාව කියන්නේ සල්ලිනේ. ඉතින් ඔය වගේ දේවල් හරහා software එකක් හැබැයි හරි software එකක් තෝරා ගන්න ඕනේ ව්‍යාපාරිකයෙක් මේක මේ දේ කරගන්න. හැබැයි දැන් ඔබතුමන් කිව්වට මේ ලාභ උපරිම වෙනවා අපිට ලාභත් කරගන්න පුළුවන්. අර කිව්වා වගේම ඉනිෂියල් කොස්ට් එක කියලා අපි කියන්නේ මේ software එක දාන්න යන වියදම අපිට ටික කාලෙකින් ආයි කරගන්න පුළුවන් හම්බ වෙනවා කියලා තමයි ඔබතුමත් සඳහන් කළේ. හැබැයි ඒ ගොඩක් අය මේ softwares පාවිච්චි කරන බැලිකමක් දක්වන්නේ මේක ගැන දැනුවත් නැද්ද නැත්නම් ගණන් වැඩි කියලා හිතනවද මොකක්ද හේතුව? ඔය දෙකම තමයි නදී සාමාන්‍යයෙන් එකක් තමයි කොළඹ අපේ තදාසන්න ප්‍රදේශවල තියෙන ව්‍යාපාරිකයන් ගැන මේ ගැන අදහසක් තියෙනවා. ඒගොල්ලෝ මේ ගැන දැනුවත් වෙලා තියෙනවා. හැබැයි පිට පළාත් වලට යනකොට ඕක මාර ප්‍රශ්නයක්. මේක සමහරවිට මේ software එකක් කියන්නේ මොකද්ද? මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා පොඩි මොකද මේක අල්ලලා බලන්න පුළුවන් දෙයක් නෙමෙයිනේ. software එකක් කියන්නේ අපිට කතා කරොත් අපි ගිහිල්ලා software එක install කරනවා. හැබැයි ඒක ඉතින් computer එක ඇතුළේවත් බලන්න බෑ මේ අල්ලලා බලන්න මොකද්ද කියලා තේරෙන්නේ නැහැ. එතකොට මේක කෙනෙක්ට අරින්න තේරුම් ගන්න අමාරුයි. ඉතින් මේකෙන් මොකද්ද කරන්න ඒක බැරි වෙනකොට මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියන එකේ තේරුම් ගන්න අමාරුනේ ව්‍යාපාරිකයන්ට. ඕක දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ ඒක. සහ එහෙම අවශ්‍යතාවයක් තිබුණත් මම කොහෙන්ද මේ software එකක් මේ හරි එකක් ගන්නෙ? මොකද්ද කම්පැනි එක? කොහෙන්ද මට ගන්න පුළුවන් කොහොමද මේක හොයාගන්නේ කියන ප්‍රශ්නෙත් තියෙනවා. ඒතකොට ඔය ප්‍රශ්න නිසා මේගොල්ලෝ මේකට යන්න බැලිකමක් දක්වනවා. හැබැයි ඇත්තරම ව්‍යාපාරිකයාට යම් කිසි මේ නිදහසක් ලබන්න මේ දුවන ව්‍යාපාරයේ ප්‍රශ්න නැතුව දුවන්න වෙන්න පුළුවන් වෙන්න යම් තාක් දුරකට මේ software එක විශාල වශයෙන් මේ විවහල් වෙනවා. එකම දේ තියෙන්නේ හරි තැනකින් හරි software එකක් ගන්න කොහොමද කියන එක මේ ප්‍රශ්නෙට උත්තර හොයාගන්න ඕනේ. ඒකට අපි දැනුවත් awareness අපි කරන්න ඕනේ. අපි නෙමෙයි අතරම මේක ඕගොල්ලෝගේ වගකීමක් මේ software එකක් මොනවද කරන්න පුළුවන් එහෙම කියලා ඒ වගේ මිනිස්සු අතරට මේක යවන්න ඕනේ මේ ව්‍යාපාරිකයන් අතරට. හොඳයි රෝහන් මහත්මයා මේ දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ දැන් මෙතුම සඳහන් කළා softwares විශේෂයෙන්ම ජනතාව අතරට ගෙනියන්න ඕනේ, ඒ වගේ කටයුතු සිදු කරන්න ඕනේ. හැබැයි අපි දකිනවා මේ දැන් තරුණයෝ අපේ රටේ බොහෝ දෙනෙක් ඉන්න softwares විවිධ දේවල් නිර්මාණය කරනවා. විදේශ රටවලට ඒ දේවල් විකුණනවා. රටට විදේශ විනිමය ගේනවා. ඒ වගේ හැකියාවක් තියෙනවාද අපේ රටේ විදේශ විනිමය ඉතිරි කරගන්න මේ පිට රටට ඇදී යන අපි ගොඩක් softwares වෙනත් රටවලින් ගේනවා. හැබැයි මේ දේවල් ඉතිරි කරගන්න අපිට හැකියාවක් තියෙනවා නේද? ඔව්. ඇත්තටම උතුමා හරි දැන් අපි වසරකට ගත්තොත්
ලංකාවෙන් රුපියල් බිලියන 20කට එහා ප්‍රමාණයක් US ඩොලර්ස් 111ක් විතර ප්‍රමාණයක් අවුරුද්දකට ලංකාවෙන් පිටරටට යනවා. මේ යන්නේ එකක් softwares ගෙන්නන්න. අනිත් එක තව තියෙනවා මේ mobile application සහ websites තියෙනවා. මේ websites හරහා අපිට නොපෙරුණාට අපිට නම් වශයෙන් සඳහන් කිරීමක් කරන්න බෑ. අපිට නොපෙරුණාට සෑහෙන මුදලක් පිටරටට යනවා. ඉතින් මේ සියලු දේ අපිට නතර කරගන්න පුළුවන් මේ පිටරටින් ගෙනෙන softwares සහ මේ අනිකුත් මෙවලම්. මේ රට තුල ඇත්තට මේ රටේ ඉන්න ලොකු ස්කිල් එකක් තියෙනවා. මේ ස්කිල් එකක් තියෙන මිනිස්සු ගොඩක් විට මෙහින් ගොඩක් වෙනවා බුද්ධි ගලණයක් වෙනවා. රටේ අපේ රටේ නිදහස් අධ්‍යාපනයෙන් පළවෙනි වසරේ ඉඳලා විශ්වවිද්‍යාල අධ්‍යාපනය දක්වා ළමයින්ට නිදහස් අධ්‍යාපනය ලබා ගන්න රජයේ මුදලින් රජයෙන් වියදම් කරලා උගන්වනවා. අවසානයේදී වෙන්නේ ඒ දරුවා පිටරටට තමයි අයිති වෙන්නේ. එයාගේ ඉගෙනගත්තු ඥානෙ. ඉතින් අතර මේ රටේ තියාගන්න පුළුවන් මේ විදේශ විනිමය නවත්ත ගන්න පුළුවන් ලොකුම පැත්තක්. මේ රටේ ආර්ථිකයට ගොඩක් ලොකුවට සහයෝගයක් රුකුලක් වෙන්න පුළුවන් දේ තමයි මේ බුද්ධිගල්ලේ නතර කරගන්නේ. එකක් පිටරටින් ගෙන එක නතර කරගන්න එක. ලංකාවේ මිනිස්සු ගොඩක් පිට ප්‍රශ්නකට මැදිලා තියෙනවා. පිටරටින් ගෙන software අපේ ආයතනයේ නම් අපේ ආයතන අපි කරන ඔක්කොම මේ customer made solutions දෙන්නේ. කස්ටමර්ගේ අවශ්‍යතාවයට. පිටරටින් ගෙන solutions 90%ක්ම වෙනස් කිරීමට භාජනය කරන්න බෑ. මේ වෙනස් කිරීමට භාජනය කරන්න බැරි solutions නිසා වෙන්නේ අපි හිතමු යම්කිසි ව්‍යාපාරිකයෙක් ගෙන්නන solution එකක්. එයාට හැඩෙන්න වෙනවා ඒ solution එක අනුව එයාගේ වටපිටාව හදාගන්න වෙනවා. ඒ විදිහට business එක හදාගන්න කරන්න වෙනවා. ඒක වීමේදී වෙන්නේ යම්කිසි කාලයක් යද්දී එයාගේ ආයතනයේ යම්කිසි වෙනස්කම් වලට භාජනය කරද්දී අර software එකෙන් එයාට වැඩක් නැති වෙන තත්යකට එනවා. ඇත්තටම අපේ ආයතනයේ අපි මේ බොහොම පෞගේ කාලවල ගොඩක් බිස්නස් කෙනාවේ ගොඩක් පිටරටින් ගෙනාපු softwares අපි ඒගොල්ලන්ට වෙනස් කරගන්න බැරි නිසා අපෙන් ගත්තා. අරව නතර කළා. දැන් මේ රෝහන් මහත්මයා මේ ඇයි මේ විදිහට මේ පිටරටින් ගේන්නේ අපේ රටේ මේවා හදන්න බැරිද? ඔබතුමන්ලා මේවා හදනවද ලංකාවේ ඇත්තට? ඇත්තටම හදනවා. ලංකාවේ අපි විතරක් නෙමේ ගොඩක් companies softwares හදනවා. ලංකාවේ ගොඩක් companies softwares හදනවා. මේක පහසු කාර්යයක්ද කොහොමද මේ මේක බොහෝ විට මේ ගැන තරෝ knowledge එකක් බොහොම හසල දැනීමක් තියෙන්න ඕනේ මේවා නිර්මාණය කරන්න. එසේ නැතුව අපි දැකලා තියෙනවා ලංකාවේ හොඳ ආයතන තියෙන හොඳට අපි softwares හදලි වෙලා පිටරටට ගිහිල්ලා පිටරටින් මේ ගොඩක් බිස්නස් කරන අපිත් ඇත්තටම අපේ ආයතනයේ ඔස්ට්‍රේලියන් ප්‍රොජෙක්ට්ස් කරනවා දැන්. අපි සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් රටට ගේනවා. අපි දැකලා තියෙනවා යම්කිසි අපේම ආයතන අපි මේ රටේ තියෙන ආයතන පහත් තත්යකට දානවා නෙමෙයි. සමහරු යම්කිසි සොලියුෂන්ස් කරනවා. ඒ සොලියුෂන්ස් වලදී සමහරවිට ව්‍යාපාරිකයා අමාරු වැටෙන වෙලාවල් තියෙනවා. ඒ ඇවිල්ලා හරි දැනුමක් නැතුව හරි නිමාවක් නැතුව සප්ලයි කරන softwares වලින්. ඉතින් ඔබතුමාගේ ප්‍රශ්නෙට ඍජුවම උත්තරයක් දෙනවා නම් අපේ රටේ බොහෝම වැඩක් මේ ලොකුවට වැඩක් කරන්න පුළුවන් හොඳ software solutions හදන්න පුළුවන් පිරිසක් ඉන්නවා. දැන් කෙනෙක් මේ software එකක් තෝරගන්නකොට විශේෂයෙන්ම ව්‍යාපාරිකයන් පිළිබඳව අපි දැන් අවධානය යොමු කරන්නේ ව්‍යාපාරිකෙක් සැලකිලිමත් වෙන්න කරුණු මොනවද? තමුන්ගේ ව්යාපාරයට ගැලපෙන මේ මෘදුකාංගයක් තෝරගන්නේ කොයි විදිහටද? ඔව්. ඇත්තටම දැන් මේක ඇවිල්ලා one time investment එකක් ව්‍යාපාරිකයෙකුට. මොකද මේක නැවත මුදලක් යොදවනවා කියන එක අපහසු කාර්යයක්. විශේෂයෙන්ම මේ පවතින ආර්ථික තත්ත්වයක් එක්ක දෙවෙනි වතාවටත් software එකකට මුදල් යොදවනවා කියන එක ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඇත්තටම ව්‍යාපාරිකයෙක් විසින් බැලිය යුත්තේ මේ ආයතනයේ යම් දෙයක් අපි හිතමු අපි කසාදයක් බඳින්න ගියා. ගැහලා මේ බලන්න ගියාම අපි යම්කිසි වටපිටාවක් බලනවා. මොකද්ද ෆැමිලි එක කොහෙද ඉන්නේ කොහෙද ඉගෙන ගත්තේ දෙමව්පියෝ කවුද දෙමව්පියෝ කරපු රස්සාවල් මොනවද මේ වගේ වටපිටාවක් අපිත් ඒ ආයතනයේ දිහා බලන්න ඕනේ. අර අපේ අවශ්‍යතාවත් බලනවා රහට උයන්න පුළුවන්ද? පැහැදිලිවම. ආදරය කරනවද? පැහැදිලිවම. ඉතින් මේ ආයතනයක් ගැන බලද්දී අපිට බලන්න වෙනවා අනිවාර්යෙන් මේ ආයතනේ කොච්චර කල් මේ ඉන්ඩස්ට්‍රියේ හිටපු ආයතනයක්ද? මොකද බොරුවක් කරොත්
වැඩි කාලයක් රඳා පවතින්න බෑ. අපි දැකලා තියෙන එහෙම ආයතන. අනිත් එක මේ ආයතනයේ කරපු softwares කොයි වගේ ආයතනවලද මේ softwares කරලා තියෙන්නේ? කොච්චර දුර මේගොල්ලෝ ගිහිලා තියෙනවද? එතකොට මේ ආයතනයේ වැඩ කරන සේවකයෝ කොපමණ ඉන්නවද? මොකද ගොඩක් විට softwares develop කරලිවලා මගෙන් අතහැරලා දාලා යන companies අපි දැකලා තියෙනවා. අන්තිමට වෙන්නේ ව්‍යාපාරිකයා ලොකු අපහසුවකට වැටිලා ඒ බණුසට ව්‍යාපාරය එතනින් හරි ගෙනියන්න බෑ. මොකද software එකට හුරු වුණාට පස්සේ අපි හිතමු සුපර් මාකට් එකක් කියලා. ඉන්වොයිස් කරන්න නිකන් හරි සිස්ටම් එකේ වරදක් තිබුණොත් ඉන්වොයිස් කරන්න බැරුව අපි කස්ටමර් කෙනෙක් හැටියට අපි වළං ඉන්නේ එතනට ගිහිල්ලා. පාරිභෝගික හැටියට. අපි ගිහිල්ලා අපිට රැග්ගල් බඩු අරන් යන්න ඕනේ. ඉන්වොයිසින් වල ප්‍රශ්නයක් තියෙනවා නම් එක්කෝ ඉතින් එතනදී අර සර්විස් එක නැත්තා. මෙන්න මේ වගේ කාරණා ගොඩක් බලන්න වෙනවා software එකක් මිලදී ගැනීමේදී. අද අවසාන වශයෙන් තුෂාර සිල්වා මහත්තයාගෙන් අහන්න කැමති දැන් මේ ක්ෂේත්‍රයේ මොනවද තියෙන ගැටලු සහ ඒ ගැටලු වලට අනාගතේ කොයි විදිහටද ඉදිරි ගමනක් යන්න සූදානම් වෙන්නේ ඉස්සරහට මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ software පැත්තෙන්? ඇත්තටම මේකේ කරන්න පුළුවන් දේවල් අනන්තයි. පොඩි මේ ඉන්ඩස්ට්‍රි එක පොඩි ඉන්ඩස්ට්‍රි එකක් නෙමෙයි. මේකේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. එතකොට අනාගතය කියන්නේ දැනටමත් අපේ රටේ අපිට හොයාගන්න අමාරුකමක් තියෙන හොඳ ඩිවෙලොපර්ස්ලා හොඳ software engineersලා හොයන එකේ ගැටලු ගොඩක් තියෙනවා. පළවෙනි හේතුව තමයි මේ engineersලා ලංකාවෙන් යනවා. මොකද දැන් අපි කරන්නේ පිටරට projects මෙහි කරන එක. එතකොට ඒ projects වලට අපිට පුළුවන් පිටරට ගිහිල්ලා උපයන salary එකක් අපි ගෙවනවා මේ ලංකාවේ ඉන්න අපේ engineersලාට. එතකොට දැන් ඕක අපි ඔය 29 දෙනෙක් විතර ඉන්නවා අපේ ඩිවෙලොපර්ස්ලා ඒගොල්ලොන්ගෙන් අපි ගේන මුදල වගේ 100,000 ගුණයක් අපිට ලංකාවට ගේනවා. අපේ කම්පැනි විතර නෙමෙයි. ලංකාවේ කම්පැනිස් ගොඩක් තියෙනවා. ඔය හැම කම්පැනි එකකටම පුළුවන් නම් ප්‍රොජෙක්ට්ස් ගෙනෙත් දෙන්න රජයේ අපේ අනුග්‍රහයක් හරි මොනාරි ක්‍රමයකට ලංකාවට විදේශ විනිමය ගේනවා කියන එක හීනයක් එහෙම නෙමෙයි. ඕනි තරම් ගේන්න පුළුවන්. ඉතින් ඕක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අනිත් එක මේක දැන් මේ කොළඹට සීමා වෙලා තියෙනවනේ. පිටරට ප්‍රොජෙක්ට්ස් අපිට ගේනවා නම් මෙහෙට ඒ ප්‍රොජෙක්ට්ස් වලට අදාළ නැහැ මේක කොහෙද තියෙන්නේ කියලා. අර ගමට IT ගෙනියනවා කියන්නේ. මේක ගමේ කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද ඒ කස්ටමර්ස්ලා බලන්නේ නැහැ ඒක. ඔය වගේ දේවල් තමයි තියෙන්නේ. ඉදිරියේදී අනාගතයේදී ජය ගන්න ඕන අභියෝග පිළිබඳව එතුමන් කතා කළේ අපි විශේෂයෙන්ම දන්නවා දැන් මේ ගොඩක් අය කියන බිස්නස් වැටිච්ච බිස්නස් නගා සිටවන්න නැත්නම් ඒ වැඩ පිළිවෙල ක්‍රමවත් කරගන්න ඔබට පුළුවන් මෘදුකාංගයක් software එකක් පාවිච්චි කරන අපි මේ පිළිබඳව තමයි අද දවසේ වැඩි වශයෙන් කතා කරන්න උත්සාහ කළේ අපිත් එක්ක සාකච්ඡාවට එකතුනේ Interwave Solutions පුද්ගලික සමාගමේ ප්‍රධාන විධායක නිලධාරීතුමන් තුෂාර ද සිල්වා මහත්මයා ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතියි ඒ වගේම සමාගමේම අලෙවි අධ්‍යක්ෂතුමන් රෝහන් විජේවීර මහත්මයා ඔබතුමන්ටත් බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට බොහොම කෙටි වෙලාවකදී අපේ ප්‍රේක්ෂකයින්ට දැනුවත් කරන්න ඕන දේවල් හැම දෙයක්ම දැනුවත් කරන්න තමයි අපි උත්සාහ කළේ අපි සූදානම් අදට ඔබේ නිවසින් මේ විදියට සමුගන්න ආයිත් හරියටම හෙට උදේ 6ට අපි යනවා ඔබ මුණ ගැහෙන්න. ගෙහින් යන්න සුබ දවසක්.